සුබ දවසක් වේවා ප්‍රේක්ෂකයනි. මම කැෂියන් පෙරේරා. මම උගන්වන කැම්පස් එකේ ළමයි මට කියන්නේ කැෂියන් සර් කියලා. මම තමයි ලංකාවේ පළවෙනි වරට විශ්වවිද්‍යාල අධ්‍යාපනය වෙන ඉංජිනේරු විද්‍යාවෙන් engineering mathematics, solid mechanics, thermodynamics, fluid mechanics වගේ subjects වලට YouTube channel එක පටන් ගත්ත පළවෙනි එක්කෙනා මම තමයි ලංකාවේ. ළමයින්ගේ බලවත් ඉල්ලීම මත තමයි මම මේක පටන් ගත්තේ. එතන මම මේකෙන් දැනටම වීඩියෝස් 20ක් විතර කරලා තියෙනවා. මම මේකෙන් වීඩියෝ සීරීස් එකක් කරන්නේ සම්පූර්ණ අධ්‍යාපන මේ අධ්‍යාපනය සඳහා. දෙවෙනි එක මම කරන්නේ ඉගෙන ගත්තට මදි අපි අපේ අධ්‍යාත්මය වැඩි දියුණු කර ගැනීම සඳහා තවත් එකක් මම කරන the base of all knowledge කියලා. ඒතකොට අපි ඒකේ කරන්නේ ඉගෙන ගත්තට මිනිස්සෙක්ගේ ගතිගුණ මිනිස්සෙක් හැටියට තියෙන්නේ. හොඳ මිනිස්සෙක් හැටියට, ගුණගරුක මිනිස්සෙක් හැටියට ඉගෙන ගත්තට මදි ඒක ඉගෙනගත්තු දේ පාවිච්චි කරන්න අපිට ඥානයට අවශ්‍ය අමතරව අධ්‍යාත්මික අවශ්‍ය වෙනවා. ඒ සඳහා අද ඒ ගැන කතා කරලා මම වෙනම සීරීස් එකක් පටන් ගන්නවා the base of all knowledge කියලා. ඒකෙන් තව වීඩියෝ එකක් තමයි මම අද කරන්න ලෑස්ති වෙන්නේ. අද මේ රට සහ මේ ලෝකෙම විශේෂයෙන්ම අපේ රට බොහොම බලවත් අනතුරකට මුහුණ පාලා තියෙනවා මේ කාලෙදී මේ වසංගත තත්ත්වය නිසා මේ කොරෝනා වසංගත තත්ත්වය නිසා ඒකට හේතුවක් මම දකින්නේ මිනිසුන් තුල ඉගෙන ගත්තා හෝ නොගත්තා විශ්වවිද්‍යාලේ ගියා හෝ නොගිය ඕනෑම කෙනෙක් තුල තිබිය යුතු ගුණාංග අද මිනිසුන්ගෙන් ඈත් වී තිබීම නිසා. ඒ කියන්නේ මිනිසා තමුන්ගේ අදහන ආගම ධර්මයේ තුලින් ඈත් වී තිබීම නිසා තමයි මේ තත්ත්වය උදා වෙලා තියෙන්නේ. කුමන බෙහෙතක් කරත් අල්ලන්නේ නැත්තේ ඒකයි. බෙහෙතක් කරාට මදි. බෙහෙත අල්ලන්න නම් අපිට ඒ අධ්‍යාත්මය තියෙන්න ඕනේ. මේ ගහන ඉන්ජෙක්ෂන් අපිට හොඳයි ඉන්ජෙක්ෂන් ගහන්න ඕනේ බේරෙන්න. ඒක තමයි කරන්න තියෙන ලෝකෙන් කරන්න තියෙන උපරිම දේ. ඉන්ජෙක්ෂන් ගහන්න උදේ ජීවත් වෙන්න බෑ. ඉන්ජෙක්ෂන් ගහගෙන ප්‍රතිශක්ති කරන ඉන්ජෙක්ෂන් එක ගහන්න ඕනේ. ඒක තමයි ලෝකෙන් කරන්න පුළුවන් උපරිම දේ. ඊට අමතරව අපි ඉන්ජෙක්ෂන් විතර ගහලා මදි. තමුන්ගේ අධ්‍යාත්මය දිනු කරගත්තොත් පමණයි මිනිහාගේ ජීවිතය ගැලවෙන්නේ. මරණයෙන් ගැලවෙනවා හෝ නපුරෙන් ගැලවෙන්නේ. ඒතකොට අද අපි ඒක ගැන කතා කරන්න යනවා. අපි බලමු ඉස්සරින්ම අප අදහන දෙවියන් වහන්සේ අපව බලවත් කරනවා නම් කරන හොඳ ක්‍රියාවක් කිරීම සඳහා අපිට අපගේ බලයෙන් කළ නොහැකිය. නමුත් දෙවියන් වහන්සේගේ බලයෙන් අපිට කළ හැකිය. මා බලවත් කරන සමිදානන් තුල සියල්ල කළ හැකි වේ. නැත මා සිතේ සැකයක් වියක් සමිඳෝ බලවතානෝ. අපි ඒක පිළිගන්නවා. වහන්සේ තමයි එකම බලවතාන. රැක ගන්න මා සමිඳේ ගෙවනා සෑම මොහොතේ. මේ මොහොතෙන් පස්සේ මට මොනවා වේද කියලා මම දන්නේ නැහැ. ඉදිරි අනාගතේ මට මොනවා වේද කියලා මම දන්නේ නැහැ. ඒක ඔක්කොම බාරව තියෙන දෙවියන් වහන්සේට පමණයි. පිසඳා කඳුළු සනසා අපව මුදවා සෑම නපුරෙන්. අද තියෙන කඳුල තමයි වසංගතය. අපිට වසංගතය හැදිලා නැති වුණාට අපිට දැනෙන්න ඕනේ ඒ වසංගතය ආසාදනය වෙච්ච කෙනෙකුට තියෙන දුක, ඒ පවුලේ අයට තියෙන දුක අපිට හදවතට දැනෙන්න ඕනේ. නැත්තම් මේ මිනිස්සු නෙමෙයි. මිනිස්සයා කියලා කියන්නේ ඒකයි. මනසුසස් කියන එක ඒකයි. සතෙකුට දැනෙන්නේ නැති වෙන්න පුළුවන්. තාම මිනිස්සුගේ වේදනාව. නමුත් බල්ලන්ට පූසන්ටත් තවත් මිනිස්සුන්ගේ ගතිගුණ තියෙනවා. උන්ට මිනිස්සය කියලා කියන්න පුළුවන්. අද මිනිසුන්ට තිරිසනුන්ට දහහ වචන පාවිච්චි කරලා තමයි කතා කරන්න වෙන්නේ. මිනිස්සුන්ට බල්ලා කියලා කවදාවත් කියන්න නරකයි. මොකද බල්ලා කියන සතාට දැන් උසස් ගතිගුණයක් තියෙනවා. මිනිස්සුන්ට කතා කරන්න පුළුවන් එකම වචනේ යක්ෂයා කියලා. නරක මිනිහට කතා කරන්න පුළුවන් එකම වචනේ තමයි යක්ෂයා. යකයි කියලා තමයි කියන්නේ වෙන්නේ. මොකද මිනිහට මිනිස් ගතිගුණ නැහැනේ යක්ෂ ගතිගුණ තියෙනවා. සත්වෙගේ නම් පාවිච්චි කරලා කවදාවත් මිනිස්සුන්ට බයින්න එපා. හරකා, බූරුවා, මිනිහ, බල්ලා
පූසා එහෙම කියලා බයින්න එපා. ගොන් තඩිය ඒ බයින්න එපා. ඒ ගොනා කියලා කියන්නේ හොඳ මුලක් තියෙන සතේ. හරකා කියලා කියන්නේ. ඒක නිසා ඒ අර වගේ ජරා ගතිගුණ තියෙන මිනිසුන්ට කතා කරන්න ඕනේ යක්ෂයා කියලා. මොකද යක්ෂයාට තමයි අද ඒ වගේ ගතිගුණ තියෙන්නේ. යක්ෂයත් සමහර ස්වර්ග රාජ්‍යයයි දන්නෙත් නැහැ මේ දැන් ඉන්න මිනිස්සු ටිකක්. සම්මිදෝ ඔබයි නිබඳේ තුති වේ ප්‍රශංසාවේ. බලන්න. දෙවිනාථ ප්‍රශංසා කරයි. දෙවිනාථ ප්‍රශංසා කරොත් පමණයි මේ වසංගතයෙන් ගැලවෙන්න පුළුවන්.
අද කාලේ දැන් විශේෂයෙන්ම අපි දන්නවා අපේ රටේ විශේෂයෙන්ම පිට රටවලත් තියෙනවා පිට රට විශේෂයෙන්ම තියෙන්නේ වැඩි හරියක් තියෙන්නේ ක්‍රිස්තියානි ආගම යුරෝපේ කිතු දහමිනුත් රෝමානු කතෝලික සහ රෝමානු කතෝලික නොවන කියලා ආගම් දෙකක් පවතිනවා. රෝමානු කතෝලික ආගම තමයි මුලින්ම අපි පිළිගන්නේ යේසුස් වහන්සේ පිළිටවපු ධර්මයේ. ඒකෙන් පසුව ඒකෙන් වෙන්වුණු කොටසක් හැටියට කිතු දහමෙන් තියෙනවා කට්ටිය ඇන්ග්ලිකන් කියලා, රෙපරමාදු කියලා, රිෆෝම් චර්ච්, ප්‍රෙස්බිරියන් කියලා ඒවයි කට්ටිය ගොඩක් ඉන්නවා. හැමෝම අදහන්නේ ක්‍රිස්තුස් වහන්සේ. මේ හැමෝම අදහන්නේ ක්‍රිස්තුස් වහන්සේ. කිසි වෙනසක් නැහැ. රෝමානු කතෝලික ආගම වගේම තමයි. අපි ආගම් වශයෙන් බෙදෙන්න ඕනේ නැහැ. දෙවියන් වහන්සේ වදාන්නේ. වෙනසකට තියෙන්නේ ඒ කිතු ක්‍රිස්තියානි කිතු රෝමානු කතෝලික නොවන ක්‍රිස්තියානි අය දේව මාතාන් වහන්සේව දේව මාතාන් වහන්සේ හැටියට පරිතුමේ පිළිගන්නේ නැහැ. ඒකයි වෙනසකට තියෙන්නේ. නමුත් අපේ ළඟදී ඉඳලා අභා ප්‍රාප්ත වුණු දෙවන ජෝන් පවුල් පාපාංශේ මේ සියලුම දෙනා නැවත එකම සමාජිකයෙක්ට බාරගත්තා. මේ සියලුම හැමෝම ක්‍රිස්තුස් වහන්සේ අදහන නිසා. ක්‍රිස්තුස් වහන්සේ යනු දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේගේ දෙවනි තෙම. පිතාවන වහන්සේ මේ පුත්‍රණ වහන්සේ. අපි දන්නවා දෙවියන් වහන්සේ පිතා පුත්‍ර සුද්ධාත්ම යන තුන් වහන්සේලා ආකාරයේ එකම තැන වහන්සේ බව, තුන් දෙවියන් වහන්සේ බව ඒ සංසිද්ධිය අපිට හරියට අමාරු තේරුම් ගන්න. තුන් දෙනෙක් කොහොමද එක්කෙනෙක් වෙන්නේ කියලා. නමුත් පුත්‍රයන් වහන්සේ තමයි ජේසුස් වහන්සේ. උන්වහන්සේ තමයි මේ ලෝකෙට වැඩම කරේ. වැඩම කරලා උන්වහන්සේ මිනිස්සෙක් හැටියට ජීවත් වුණා. සාමාන්‍ය මිනිස්සුගේ ගතිගුණ නෙමෙයි උන්වහන්සේ තිබුණේ දේව ගතිගුණ. සාමාන්‍ය මිනිස්සයාගේ තියෙන පෞකාර ගතිගුණ බිඳුවයි. නමුත් දේව ගතිගුණ මිනිස්සු හොඳ මිනිස්සුගේ තිබිච්ච ගතිගුණ උන්වහන්සේ ගාව තිබුණ දේව ගතිගුණ සමග. නමුත් උන්වහන්සේ මිනිස්සෙක්ට ජීවත් වෙලා අන්තිමට උන්වහන්සේගේ ශ්‍රී ජීවිත පූජාව උන්වහන්සේ පූජා කරා. උන්වහන්සේගේ ශ්‍රී ශරීරය සහ ශ්‍රී දුරදිරේ අප වෙනුවෙන් යක්ෂයන්ගෙන් අපේ මේ අපි කියන්නේ මේ ලංකාවේ මිනිස්සු නෙමෙයි ලෝකෙ මිනිස්සු මුළු ලෝකෙම මුළු විශ්වෙම මිනිසුන් ගලව ගන්න. යක්ෂයන්ගෙන් ගලව ගන්න. ඒක වෙනම කතාවක්. නමුත් මේ කිතු දහම යුරෝපයේ තියෙනවා, රෝමානු කතෝලික දහම යුරෝපයේ තියෙනවා. නමුත් චීනයේ වෙනම කිතු දහමක් තියෙනවා, රෝමානු කතෝලික දහමක් තියෙනවා, වෙනම තාගම් තියෙනවා. බෞද්ධ දහමත් මේ ලෝකේ තියෙනවා. වැඩිම තියෙන්නේ ලංකාවේ. 70 ගානට වැඩි ඉන්නවා බෞද්ධයෝ ලංකාවේ. බුදුදහම. ඒක බුදුන් වහන්සේ තමයි ඒ ශාස්ත්‍රඥ වහන්සේ. ඒතර බුදුන් වහන්සේගේ ධර්මය අනුව දෙවියන් වහන්සේ කෙනෙක් කියන්නේ නැහැ. නමුත් බුදුන් වහන්සේ කියලා කියන්නේ දෙවියන් වහන්සේ එක කාලෙකදී මේ ලෝකෙට උන්වහන්සේගේ ධර්මය ප්‍රකාශ කරන්න එවපු ශාස්ත්‍රඥ වහන්සේ කෙනෙක්. ඒත් අපි පිළිගන්නවා. බුදුන් වහන්සේ නරකක් කරන්න කිව්වේ නැහැ. ඒතර ඒ වගේම මුස්ලිම් ආගම ඉස්ලාම් ධර්මයේ ඒකෙදිත් අපි නබිතුමා එතුමාවත් උන්වහන්සේ මේ ලෝකෙට පහළ කරේ උන්වහන්සේගේ ධර්මයේ දේශනා කරා. ඒතර ඒ හැමෝම බොහොම අහිංසක කට්ටිය ක්‍රිස්තුස් වහන්සේ නබිතුමා බුදුන් වහන්සේ. ඒතර මේගොල්ලෝ ඔක්කොම ධර්මයේ දේශනා කරා. ඒගොල්ලන්ගේ ධර්මයේ දේශනා කරා. ඒ හින්දු ධර්මයේත් ඒ වගේම තමයි. දෙවියන්වහන්සේගේ හරි දේ කියලා දුන්න දෙවියන්වහන්සේගේ ධර්මයේ තමයි කිව්වේ. මේ සියලුම දේවල් මිනිස්සු ආගම දැන් ගණන් ගන්නේ නැහැ. දෙවියන් වහන්සේව ගණන් ගන්නේ නැහැ. ඒතර මේ විද්‍යාවක් අල්ලගෙන ඒ විද්‍යාව පස්සෙන් දුවනවා. දැන් මමත් විද්‍යාව ඉගෙනතු මිනිස්සෙක් තමයි. මමත් ඉහළටම හුඟක් දුරට විද්‍යාව ඉගෙනතු මිනිස්සෙක් තමයි. ගණිත අංශයෙන් මම ඉගෙනගෙන ඉංජිනේරු අංශයෙන් ඉගෙනගෙන ගණිතය පිළිබඳ විද්‍යාපති උපාධියක් මට තියෙනවා. දැන්ට මම ආචාර්ය උපාධියට හදාරනවා ගණිතය පිළිබඳ. නමුත් මොනවා හදෑරුවත් මේ අපි ඔක්කොම කරන්නේ මේ ලෝකේ සම්බන්ධ හදෑරීම. අපි ඒක හොඳට මතක තියාගන්න. විද්‍යාව හොයාගත්තේ මිනිස්සු. නිසා දෙවියන් වහන්සේ නෙමෙයි විද්‍යාව හොයලා දුන්නේ මිනිස්සුන්ට. දෙවියන් වහන්සේගේ ධර්මය නමුත් මිනිස්සු අනාවරණය කරගන්නවා. දෙවියන් වහන්සේගේ බලය. මේ ඥානය දෙවියන් වහන්සේගේ. මේ මොලේ දෙවියන් වහන්සේගේ. ඒතර මේ මොලේට එක කාලෙදී විද්‍යාඥයින්ට ගණිතඥයින්ට මේ දේවල් පහල කළේ දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේට හොඳ ජීවිතයක් දැන් අයිසැක් නිව්ටන් කියලා කියන්නේ යා කිතුල් ක්‍රිස්තියානි ලබ්ධිකෙක්. රෝමානු කතෝලික නොවන කෙනෙක්. නමුත් යා
එංගලන්තේ ඔය ලොකු පල්ලිය යාව වල්ලලා තින්නේ. එයා අන්තිම කාලෙදී බයිබලය ගැන අධ්‍යයනය කරයි කියලා කියනවා. ඒකටත් මේ සමහරක් වෙලාවට අපි අපේ මේ ලංකාවේ වෙසෙන ඔය ගණිතය පිළිබඳ මහාචාර්යවරු ඔය ක්‍රිස්තියානි නෝන මහාචාර්යවරු සමහරක් අය ඒකට ආයිසෙක් නිව්ටන් විරුද්ධයි. ඒකට හේතුව තමයි එයා ක්‍රිස්තියානි වෙන නිසා. නමුත් අපි එහෙම පැත්තක් අල්ලගෙන කතා කරන්න නරකයි. බුද්ධ ආගම නරකයි, හින්දු ආගම නරකයි, මගේ ආගම විතරයි හරි. එහෙම කියන්න බෑ. එහෙම කියන්න නරකයි. මම මගේ ආගම ගැන මං වැඩි අල්මක් තියෙන බව ඇත්ත. නමුත් අනිත් ආගමට අපහාස කරන්න නරකයි. අනිත් ආගමට අපි බාල කළ කතා කරන්න නරකයි. අනිත් ආගම කොහොමද දුන්නේ දෙවියන් වහන්සේ. එක එක පාරවලින් දෙවියන් වහන්සේට ලඟ වෙන්නේ පාරවල් දිහා තියෙනවා. අපි ආගමක් මේව කරනවා නම් අපි දෙවියන් වහන්සේට නිගා කිරීමක් වෙනවා. එතකොට අපි අදහමි වචනේ ඔබේ දෙවියන් වහන්සේගේ වචනේ අදහනවා නම් අද ඒකයි වෙලා තින්නේ. මිනිහා දෙවියන් වහන්සේ කෙරෙන් ඈත් වෙලා තියෙනවා. ක්‍රිස්තියානි මිනිහා රෝමානු කතෝලික මිනිහා අනිවාර්යයෙන්ම දෙවියන් වහන්සේ කෙරෙන් ඉතා ඉහළින්ම ඈත් වෙලා තියෙනවා. ඉතා ඉහළින් ඈත් වෙලා තියෙනවා. දෙවියන් වහන්සේ පිළිගන්න නොපිළිගන්න තත්ත්වයට ඈත් වෙලා තියෙනවා. අන්‍ය ආගමික අය නම් දෙවියන් වහන්සේ කියලා දන්නේ නැහැ. බෞද්ධ අය, හින්දු අය දෙවියන් වහන්සේ කියලා දන්නේ නැහැ. මුස්ලිම් අය නම් දෙවියන් වහන්සේ කියලා දන්නවා තරමදුරට. ගදුරට දන්නවා. නමුත් ඒගොල්ලෝ මම දන්න තරමට නම් දෙවියන් වහන්සේ කියන හොඳට මත් පිළිවෙත් කරනවා. හරි. අපේ බෞද්ධ අය දන්නේ නැහැ. අපේ ආගමේ අය, ක්‍රිස්තියානි අය තමයි දෙවියන් වහන්සේ කියන වචනට ගණන් ගන්න නැතුව ඈත් වෙලා තින්නේ. මේ රටේ අපේ රටේ විතරක් නෙවෙයි පිට රටවලත් එහෙමයි. දෙවියන් වහන්සේ කියන ගණන් ගන්නේ නැහැ. ඒ ගණන් ගන්න නැති නිසා තමයි දෙවියන් වහන්සේ වෙලා තින්නේ දෙවියන් වහන්සේ පැත්තට හරවන්න. ඔය වසංගතේ. අදහමිම වචනේ ඔබේ ජීවිත දෙන වචනේ. දිවමන් දෙවියන්ගේ, දිව්‍යාමන් දෙවියන්ගේ. පුතා ඔබයි සමිදේ. දෙවියන් වහන්සේ දිවමන් කියලා කියන්නේ උන්වහන්සේ ශ්‍රී වාක්‍යානෝ උන්වහන්සේ කතා කරා. දේශාම්දුර විශේෂයෙන්ම ධර්මයේ දේශනා කර කතා කරන්නේ මිනිසුන්ට. උන්වහන්සේ මිනිසුන්ට කතා කරා. හැබැයි ඒ කතා කරන අවස්ථාවේ මේ වගේ තමයි මිනිස්සු කිසිම දෙයක් දන්නේ නැති අකුරක් දන්නේ නැති මිනිස්සු වගේ තමයි හිටියේ. අකුරක්වත් දන්නේ නැති මිනිස්සු තමයි ගොඩක් අය ඔය ශ්‍රාවකයෝ. නමුත් ඒ අවශ්‍යයන්ට දෙවියන්වහන්සේගේ ධර්මයේ ලැබුණේ කොහොමද? ඒ මිනිසුන් තුළට ඥානය ලැබුණ සුද්ධාත්මයන් වහන්සේ වැඩම කරා. අවශ්‍යය ළඟට. අපි දන්නවා ජේසුස්වන්දරන්ගේ ගෝලයන්ගේ එක්කෙනෙක් තමයි ජුදස් කියන්නේ. ජුදස් කියලා කියන්නේ මේ ජුදස් කියන මිනිහට දෙවියන්වහන්සේ තෝරගත්තා. ඇයි තෝරගත්තේ? එයා නරකාදී යන බව තමයි ධර්මයෙන් තමයි තෝරගත්තේ එයාව හරවන්න. නමුත් එයා හැරුන්නේ නැහැ. එයා සුද්ධාත්මයන් වහන්සේ වැඩම කරේ නැහැ. එයා වැඩම කරා වැඩම කරන ආවට එයාට ඒක බාරගත්තේ නැහැ. එයා යක්ෂයාගේ පැත්තට හැරුණා. යක්ෂයා අල්ලගත්තේ කොහොමද සල්ලි වලින්? සල්ලි වලින් පුළුවන් මේ ලෝකේ ජීවත් වෙන්න නේද? මරණයෙන් පස්සේ පුළුවන් සල්ලි වලට මේ ලෝකේ ලබා ගන්න නේද? අපිට පුළුවන් මේ ලෝකෙදී පුළුවන් උසස් වීම් ගන්න සල්ලි වලට ලංකාවේ ඒ ලෝකෙට ප්ලාස්ටික් වල තියාගන්න සල්ලි දීලා කාටද සල්ලි දෙන්න පුළුවන්. අපායේ ඒ කාට නම් සල්ලි දෙන්න පුළුවන්. දීලා ලෑස්ති කරන්න පුළුවන්. දෙවියන් වහන්සේත් එක සල්ලි නැහැ. සල්ලි වලට ඒ ලෝකෙත් යන ලෑස්ති කරලා නැහැ. මතක තියාගන්න. මැරෙන්න වෙන්නේ දුක් විඳලා මැරලා යන්නෙත් වෙන්නේ දුක් විඳින තැනකටමයි. සදාකාලික දුක් විඳින තැනකටම යන්න වෙන්නේ. ඒක නිසා මතක තියාගන්න දෙවියන් වහන්සේ ගැන දේශීය සුළුවට හිතන්න ලෑස්ති වෙන්න එපා කවුරු. දෙවියන් වහන්සේ ගැන මතක් කරනකොට ගෞරවාන්විතව දෝත් මුදුන් දීලා අංගපසංග පිහිටුවා වඳින්න. දෙවියන් වහන්සේ මතක් කරනකොට දෙවියන් වහන්සේ කියන්නේ ගර්ජනාවක් වගේ සුද්ධෝ බයිබලයේ කියලා දිනවා ඉදදරව පොතේ. උන්වහන්සේව දැක්කයි කියලා සාන්ත ජෝන්තුමා දකින්නට ගර්ජනාවක් වගේ හඬක් නික්මුණා කියලා උන්වහන්සේ ඒ හඬ අහන්නත් බැහැ කන් වීර වෙනවා කියන්නේ. ඉතින් ඒ වගේ දෙවියන් වහන්සේව මේ ලෝකේ දකින්නත් එක්ක හේතුවක් එක තමයි දෙවියන් වහන්සේ. දැක්කොත් ඉවරයි මිනිහා විනාසයි. සාමාන්‍ය මිනිස්සයා පව්කාර මිනිස්සයා මිනිස්සු පව් කරනවානේ පව් නොකර ජීවත් වෙන එකක් නැහැ මේ ලෝකේ. මමත් පව්කාරයෙක් තමයි. අපි හැමෝම පව්කාර. ඒතකොට දෙවියන් වහන්සේ දකින්න බෑ. ඒ S2 උන්වහන්සේගේ දකින්න පින් කරලා නැහැ. අන්න ඇත්තට පිට පින් කරලා නැහැ. අපේ බෞද්ධ ජනතාව කියන්නේ පින් කරලා නැහැ. කුසල් කරලා නැහැ. අපේ S2 පින් කරලා නැහැ උන්වහන්සේ දකින්න. කන් දෙක පින් කරලා නැහැ උන්වහන්සේ වචනේ අහන්න. නමුත් අපි උන්වහන්සේ වචනේ උන්වහන්සේ ඒ තරමට මේ බැහැපත් වෙලා දෙනවා වචනේ. තව මිනිසුන් තුලින් අහන්න නැහැ. උන්වහන්සේ කියේ තියෙන එක තැනක. කන්නැස්සෝ අසත්වා ඇසැත්තෝ බලත්වා කියලා. ඒ කියන්නේ S2 තිබුණාට බලන් හිටියට ඒක ගන්නේ නැහැ මොලේට. කන් දෙකට ඇහුණට ඒක ගන්නේ නැහැ මොලේට. අහනවා විතරයි. දැන් හුඟක් අය පන්සලට ගියාට බණ අහනවා විතරයි.
බණ අහලා මේ කණින් ගත්තා මේ කණින් ඇරියා. පන්සලේ හාමුදුරු සමහර කාලට කියන්නේ ඉතින් අසල්වැසියත් එක්ක හොඳින් ඉන්න කියලා. ගෙදර ආපු ගමන්ම අසල්වැසියත් එක්කම අරගත්තා. නැත්තම් මොකද තුවිලක් කරා කාත් එක්ක හරි අරගත්තා. ඒක නෙමෙයි කියන්නේ. කියන දේ අහන්න ඕනේ. පන්සලේ හාමුදුරු තුලින් කතා කරන දෙවියන්වහන්සේ වචනේ මතක තියාගන්න ඕනේ. ওই පූජක ඇතුලින් දෙවියන්වහන්සේ වචනේ හොඳ මනුස්සය ඇතුලින් දෙවියන්වහන්සේ වචනේ කතා කරනවා. පූජකෙක් වෙන්න ඕනේ නැහැ. හොඳ මනුස්සය ඇතුලින් දෙවියන්වහන්සේ වචනේ කතා කරනවා. පස් බිමේ වැටි වැළලි මැරී නොයන තුරු පැලෑටි බීජ පැලවි බීජය පොළොවෙන් මතුවී නොනගී එන්නට නම් මා පස්සේ තම තමන් වරා ගන්නේ ඇරගෙන තමන්ගේ කුරුසේ එනු මා පසුපස්සේ කුරුසේ කියලා කියන්නේ අපිට දුක් තියෙන දුක්ඛර ජීවිතය. දැන් අපි බුද්ධ ආගමේ කියලා කියනවා ජීවිතේ දුකයි කියලා. ඒ කතාව හරි අපි ජීවිතේ දෙනවා ඉදිරියට තියෙන දුකක් එක්ක. දුකක් නැතුව දුන්නා නම් ජීවිතේ මිනිහා යන්නේ යකාට. නරකාදී. සැප විඳලා ඉඳලා. සැප විඳින්න බෑ. දෙවියන්වහන්සේ තුල සැප විඳින්න පුළුවන්. සියලුම දුක සැප බවට පරිවර්තනය කරන්න පුළුවන් දෙවියන්වහන්සේ තුල.
අපි මේ රෝගයට අපි කරන ප්‍රතිකර්මය තමයි මේ කොරෝනා ඉන්ජෙක්ෂන්ස් දැනට දෙකක් ගන්නවා. ඒ දෙකම ගන්නවා. එතකොට අපි බෙහෙතක් ගත්තත් ඒක වැඩ කරන්න තමන්ගේ අධ්‍යාත්මය හොඳට තියෙනවා. තමුන් ජීවත් වෙනවා නම් තමුන්ගේ අධ්‍යාත්මය නැත්තම් හෘද සාක්ෂියට විරුද්ධව. තමුන්ගේ හෘද සාක්ෂිය කියලා කියන්නේ දෙවියන් වහන්සේ කඳ. ඒක ගාගමක් ભેදයක් නැතුව ඕනම කෙනෙක් තුළ තියෙනවා හෘද සාක්ෂිය කියන්නේ. හෘද සාක්ෂිය යනු තමන් කරන වැඩේ හරිද වැරදිද කියලා කියන. අතුරකින් කියන. ඒක දෙවියන් වහන්සේ කියන්නේ. නමුත් දෙවියන් වහන්සේ මිනිසාට නිදහස් කැමැත්තක් දීලා තිනවා. තමුන් කැමති පරිදි ක්‍රියා කරන්න. ඒ තරම් කාරුණික නායකයන්න් වහන්සේ කෙනෙක් උන්වහන්සේ දෙවියන් වහන්සේ කියන්නේ. මිනිසාට තන් කැමැත්තක් තන් නිදහස් කැමැත්තක් දීලා තිනවා. අපි දන්නවා මානසික රෝග වලට සමහර වෙලාවට ડોක්ටර්ස්ලා මෝහණය කරනවා. හිප්නොටයිස් කරනවා. ඒ හිප්නොටයිස් කරනවා කියලා කියන්නේ මෝහණය කරා. ඒ මෝහණය කිරීම තුළින් මේ දොස්තර වෛද්‍යවරයා ගන්න බලනවා ඒ ලෙඩාට තියෙන රෝගී තත්ත්වය කුමක්ද කියලා. යා රෝගී වෙන්නේ හේතුව කුමක්ද? මොකද්ද මේකේ යාගේ හිතයට සංගවිලා තියෙන්නේ මොකද්ද? නමුත් ඒක කිරීමේදී ඒ වෛද්‍යවරයා කරන්නේ මොකද්ද? ඒ රෝගියාගේ නිදහස් කැමැත්ත තමන්ගේ අතට ගන්නවා. ඒ නිදහස් කැමැත්ත තමාගේ නිදහස් කැමැත්ත කාටවත් දෙන්න බෑ. සාමාන්‍යයෙන් ඒක අපේ ආගමානුකූලව දෙවියන් වහන්සේගේ ධර්මානුකූලව විරුද්ධයි. නමුත් මේක මෙතනදී වෙන්නේ හොඳක් නිසා අපි ඒක දෙනවා. සාමාන්‍ය ඒක මේක නමුත් අපේ ධර්මානුකූලව ඒක විරුද්ධයි. මොකද හේතුව තමයි කාගවත් නිදහස් කැමැත්තක් තව කෙනෙකුට දෙන්න බෑ. මොකද දෙන්නේ මිනිස්සුන්ට. දෙවියන් වහන්සේට නෙමෙයි දෙන්නේ. දෙවියන් වහන්සේට දෙනවා නම් කමන්නේ නැහැ. දෙවියන් වහන්සේට අපි දෙන්න ඕනේ. නමුත් දෙවියන් වහන්සේත් අපි නිදහස් කැමැත්ත ඉල්ලන්නේ නැහැ. නිදහස් කැමැත්ත දුන්නායින් පස්සේ ඒ වෛද්‍යවරයාට පුළුවන් තමුන්ට ඕන දේවල් තමුන්ගේ හිතෙන් පරිදි ඉෂ්ට කරගන්න මේ මනුස්සයා තුළ. තමුන්ගේ නරක ආසාවල් වුණත් ඉෂ්ට කරගන්න පුළුවන්. නමුත් මේ වෛද්‍යවරු එහෙම කරන්නේ නැහැ. නමුත් අපි දන්නේ නැහැ මනුස්සයා කියන කෙනා මොහොතෙන් වෙනස් වෙන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේ මනුස්සයට නිදහස් කැමැත්තක් දීලා තියෙනවා. ඒ මිනිසාට කැමති නම් හරි දේ කරන්න පුළුවන්, කැමති නම් වැරදි දේ කරන්න පුළුවන්. මනසක් දීලා තින්නේ හරි වැරදි තෝරගන්න. නමුත් මේ තමුන් ජීවත් වෙන ලෝකේ තමුන් ජීවත් වෙන්නේ කොහොමද? තමුන් හම්බ කරනවා. හම්බ කරන්නේ සාධාරණවද? මට මතකයි මගේ සහෝදරි මේ දැන් මේ ගීතිකා කියන සහෝදරි මට දවසක් කිව්වා එයා අහන්න ඕනේ කියලා මේ ඔය කියන තැන් වලින් අහන්න ඕනේ කියලා. රුපියලක්වත් ගත්තේ නැතුව ජීවත් වුණ කාලයක් මතකද කියලා. කාගවත් අසාධාරණ රුපියලක්වත් ගත්තේ නැතුව. මම දවසක් කොළඹ ඉස්සර මම ජීවත් වෙන කාලේ දෙමළ කඩයක් තිබුණේ එතන. ඒ කඩේ මුදලාලි මාත් එක හරි හොඳයි. මොදොරත් ඇතුළත් මම ඉතින් එහෙම තමයි සාමාන්‍යයෙන් වැඩ කරන්නේ. මගේ මේ පම්පෝරිය කියනවා නෙමෙයි. මේක ආදර්ශයකට ගන්නයි මම මේ කියන්නේ. මාව අදහන්න කියනවා නෙමෙයි. මම සාමාන්‍යයෙන් කඩේක හරි කොහේ හරි බඩු ගත්තාම කොහේ හරි ගණදුනක් වුණාම ඒක බලනවා හරිද වැරදිද කියලා. අපේ මිනිස්සුන් හරි වැරදි කියලා බලන්න තමුන්ට අඩුවෙන් ආවද කියලා බලන්නයි. මම බලන්නේ හරියට ගාන තියනවාද සාධාරණ එක තියනවාද. මම එහෙමයි මම ඉගැන්වීම් කටයුතු වලදීත් එහෙමයි. මගේ ඉගැන්වීම් කටයුතු වලදී මගේ වැරදක් වුණා නම් මම ළමයාට කියනවා අනේ සෝරි. මට වැරදක් වුණා කියලා. එහෙම වුණා නම් මට එහෙම වෙන්නේ නැහැ. වුණා නම් කැම්පස් වලත් මට සමහර කරලා වෙලා තියෙන තැන්වලදී ළමයි පෙන්නන්නේ සමහරට පෙන්නන්නේ නැහැ. ළමයි සමහර කරලා කියනවා සර් අතන පොඩි හරි සෝරි ගුරුන්ට පරිදි කියන්නේ ඕක තමයි කියලා මම කියනවා. වරදින්න පුළුවන්. නමුත් සමහරක් ගුරුවරු ඉන්නවා වැරදුන තැන පිළිගන්න කැමති නැහැ. ළමයාගේ පැත්තට දාලා වැරද්ද දාලා ළමයට කොපල්ලයක් දාලා ළමයා මට්ටු කරනවා. ඒක නෙමෙයි ගුරුවරගේ යුතුයකම. මම මේ කියන්නේ ගුරුන් ගැන කතා කරන්නට වඩා මම අද කියන්නේ මම මේ කඩේ ගිහිල්ලා මම චෙක් කරලා බලනකොට මට මතකයි රුපියල් 20 23ක් දුකන් දුගාන ඒ ගාණක් වැඩිපුර ඇවිල්ලා තිබුණා. මම කිව්වා මුදලාලි පොඩි මහන්නේ මේ ගාණ වැරදිනේ. කිව්වා මුදලාලි ආවා. දැනගත්තා මේ වැඩියෙන් අරන් තියෙනවා කියලා කියන්න දන්නේ නැහැ.
මුදලාලි මට වැඩියෙන් එවලා දෙන සල්ලි දීලා තිබුණා. ඒ මිනිහ හිනාවක් ගියා කට. හිනාව පහල. කීයද කියලා ඇහුවා. කීයක්ද කියලා දෙමළ විදිහටම ඇහුවා. මම රුපියල් 23ක්. ඒ කියනකොට දෙමළ ගෑනු කෙනෙක් කඩේට ඇවිල්ලා හිටියා. මම මේ සිංහල දෙමළ කතාවක් නෙමෙයි කියන්නේ මේ කඩේ හිටිපු කෙනාගෙන මං කියන්නේ. එයා කියනවා ඒ ඉගෙනගත්තු කෙනා ඒ ගෑනු කෙනා මට මතක හිටියට අපේ අම්මා ටීචර් කෙනෙක්. අපේ අම්මා ගන්නපු ගෝලෙද්ද කොහෙද මට මතක හිටියට. අපේ අම්මා කිව්වා මං දන්නවා ඔය ගෑන්ට කාලා හදන්න කියලා. අපේ අම්මයි ගෝලේ හොඳ ගෝලේ හිටියා මේ ගෝලයා කොහොම වුණා. එතකොට මේ ගෑනු කෙනා කියනවා මේ ඔයා කඩේන් ගානක් ආවොත් ගන්නවා මිස ඔයාගෙන් ගානක් ඔයාට ගාන වැඩිපුර આવොත් තියාගන්න නරකයි දෙන්න නරකයි. මං කොයි කැත වැඩ කරන්න එපා සාධාරණයි. යාගෙන් වැඩිපුර ගානක් ආවා නම් යාට දෙන්න ඕනේ. යාගෙන් වැඩිපුර ගානක් මට වැඩි දෙන්න යාට දෙන්න ඕනේ. මගෙන් වැඩිපුර ඔයා අරන් තියනවා නම් මම ඒක යාගෙන් ඉල්ල ගන්න ඕනේ. එහෙමයි. සාධාරණ දෙපැත්තම ක්‍රියා කරන්න කිව්වා. මම අදටත් එහෙමයි. සමහර කල් කොන්දොස්තර රුපියල් 20ක ටිකට් එකක් ගන්නකොට මාරු නැහැ කියලා කොහොම හරි කරලා දැන් 20ක් අපි තුමු මම දුන්නා නම් 50 දුන්නා නම් මහතයා 50ක් නැහැ කියලා මේ 50 මාරු නැහැ කියලා තව 10 දෙන්නේ කියලා මිනිහා මොනවද කරන්නේ මට 60ක්ම දෙනවා 50ක් දීලා තිනවා මම එතකොට එයා දෙන්නේ පැය 30ක් 30ක් දෙන්න එපා මම රුපියල් 10ක් දෙන්න පිළිනවා මගෙන් ඊළඟට 60ක් දීලා දිනවනේ ඒතර එයාට 20ක් ගත්තම 40ක් දෙන්න එපා 20 කොට දෙකක් දෙන්නේ මිනිහා මට දෙනවා 60ක් 20 කොට තුනක් දුන්නා මම කා මේ මිනිහා තරහ පැත්තේ මම මූණ බලලා මොකද මම කා මේ 20ක් වැඩිපුර දීලා ආනේ බොහොම ස්තුතියි මම කා ඔය තරහ පැත්තේ මූණ බලන්නේ නරක ඔයාට වර්ධින පුළුවන් මටත් වර්ධින පුළුවන් ඔයා වැරද්ද සාධාරණ පිළිගන්න මම ඒවැ පාඩම් කියලා දෙනවා අන්න ඒ වගේ අපි දැන් බලන්න මේ කාලෙදී අපිට පේනවා අපේ මේ බිස්නස් ලෝකේ ලස්සන වැඩ කරනවා සීනි හංගගෙන ඉන්නවා වැඩි ගාණට ඉක්ුණා කොච්චර ලස්සනද බලන්න මේ කාලෙත් මේ කාලේ මේ නිකන් සාමාන්‍ය ජීවිතයක කරන කාලයක් නෙමෙයි මිනිස්සු මැරෙන කාලයක්. මිනිස්සු මැරෙන කාලෙකිනුත් ඒකෙන් ෂයිලොක් වගේ මස් රාත්තල කපාන කන්න හදනවා මේ බිස්නස් ලෝකේ ඉන්න ඇති කරේලා. මම හිතන උන්ට කියන්නේ ඇති කරේ කියලා. ඔයිට ලස්සන වචන කියන්න පුළුවන් ඔය හොඳ නැහැ මේ YouTube එකේ ප්‍රකාශ කරන්නේ. නැත්නම් ඔයිට ලස්සන වචන කියන්නේ ඒ අර්ථාන්විත ගන්නවන්න. උන්ගේ ජීවිතවල තියෙන ලක්ෂණ වලට අර්ථාන්විත කරනවා. උන්ට ලස්සන වචන දින කියන මම ඒක කියන්නේ නැහැ මෙතන. ඒ වගේ. ඒතර ඒ වගේම තවත් එකක් තමයි ටීවී එකේ පෙන්නුවා මේ ආර්ථික මධ්‍යස්ථාන ඇරලා තියෙනවනේ. ආර්ථික මධ්‍යස්ථාන වල ඉන්නේ වෙලෙන්දෝ මම හිතන්නේ මේ පහළම අධ්‍යාපනය තියෙන කට්ටිය තමයි ඔයගේ තම වල ඉන්නේ සාමාන්‍ය වෙලෙන්දෝ. මම නිගා කරන්න කියනනේ මම උන් කරන කැත වැඩ නිසා මම මේ කියන්නේ. කීපාරත් එහෙමනේ. අර මාළු පුකුරක් ආවනේ. මාළු මොකද කියන්නේ? ඔව් අර මොකද? මාළු වෙලෙන්දන්ගේ පුකුරක් ආවේ කීපාර. ඒ වගේ මේ පාරත් නහයට දාගන්නේ නැහැ මේක. මේක මෙතන දාගෙන ඉන්නවා. මම කියන්නේ මේ මෙතන දාන එක කරන්න තියෙන අඳින්න හදන යට ඇඳුමට. මෙතන දාන එක මේක ගලවලා ඇඳගෙන යට ඇඳුමට. පිරිමියාට මම කියන්නේ ගෑනුවට නෙමෙයි ගෑනුවෙන් මම දැකලා නැහැ කවවත් මෙහෙම පහලට දාගෙන එනවා. මේ පිරිමියාය මම කියන්නේ. පිරිමියාය. මුන්ට මට හරි දුක් වෙනවා මේලට මම ගෙදරදී කියනවා මේ අනේ ගෝඨාභි මහත්තයා මීට ලොකු දඬුවම් දුන්නා නම් මුන්ට හොඳයි ගහන්න. ගැව්වනම් හොඳයි පස්සහන වල රාලාමීට දුන්නා හොඳයි කසේ අතට මේ වගේ ගහන්න පට ගන්න. එක පාට ගහන්න. කසේ අරන් ගහනවා දැක හැකියම දාගෙන මේ නහයට මේක. අපේ අයට මං හිතන්නේ මේ රජය මං රජයට මේ පොඩි අදහසක් දෙන්න කැමතියි. රටේ තියෙන අධ්‍යාපන ක්‍රමය තියෙන්නේ ස්ටුඩන්ට් සෙන්ටර්ඩ් මෙතඩ් එක නෙමෙයි. ස්ටුඩන්ට් සෙන්ටර්ඩ් කියලා කියන්නේ ශිෂ්‍ය කේන්ද්‍රගත අධ්‍යාපන ක්‍රමයක් නෙමෙයි දැනට යන්නේ. ගුරු කේන්ද්‍ර ටීචර් සෙන්ටර්ඩ් මෙතඩ් එක යන්නේ තාම. ටීචර් කියන දේ පිළිගන්නවා තාම. ස්ටුඩන්ට් සෙන්ටර්ඩ් මෙතඩ් යනවා කිව්වට යන්නේ නැහැ. ටීචර් කියන දේ ස්මුදුනේ පිළිගන්නවා. අම්මා තාත්තා කියන දේ අහලා ළමයි ඉගෙන ගන්න ලංකාවේ ආසියාවේ රටවල් තියෙන එකක් නේද? ඒ වගේ ස්ටුඩන්ට් ටීචර් සෙන්ටර්ඩ් මෙතඩ් තමයි තාම යන්නේ ලංකාවේ. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක විශ්වවිද්‍යාලෙත් කොච්චර කරන්න හදුවත් කරන්න බෑ. ළමයි පුරුදු දෙන්නේ අර ටියුෂන් ගුරුවරයාගෙන් එන මොන හරි දෙයක් කාලා බී බොනවා. එන වචන කාලා බීලා තමයි පිළිගන්න තමයි මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. ළමයි පුරුදු වෙලා තියෙන එකට. ඉතින් ඒ වගේ තමයි අර ඔය ආර්ථික මධ්‍යස්ථාන වල ගියත් මොනවා ඉස්කෝලේට කොහරි එකේ පන්තිලට හරි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒ පිළිගන්න තියෙන එක. දැන් අර ඒ වගේ යන්නේ ගැහුවොත් කෝට්ටක් අරන් ගහලා ඒ පන්තිල සාමාන්‍ය ගුරුවරයා ඉන්නේ කෝට්ට අරන් ඉන්නේ. අල පස්සහරවනවා අර පස්සපැත්ත පේන්න තියෙනවා ඒක කල්සම් පාත් කරනවා ඒ පැත්තට දෙන චටපට ගාලා ගැහුවම තමයි තේරෙන්නේ ආ කියලා. ඒක කරන්න වෙනවා මං හිතන්නේ නැත්තම් මේ රට හදන්න බෑ.
පිටරට සුද්දන්න ඒ කරන්න ඕනේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ තියෙන ස්ටුඩන්ට්ස් ඇන්ඩ් ටීචර්ස් සෙන්ටර් නෙමෙයි ස්ටුඩන්ට් සෙන්ටර් මෙතන. ඒගොල්ලෝ තනියම විතර තීරණය කරන්නේ. ඒගොල්ලන්ගේ කල්චර් වෙනස්. අන්ට ඒ මිනිස්සු මාස්ක් එක දාන්න තුනේ ඒ මිනිස්සු දුරස්ත භාවයේ තියාගෙන අනිත් මිනිස්සුන්ට බෝ කරන්න දවසක් නැහැ. මේක ළඟ ළඟ ඉඳගෙන දැන් එකපාර ගියානේ ගිය අවුරුද්දේ මේ අවුරුද්දේ මේ ගිය මාසෙකට ඉස්සරින් අර ගුරු හොරු කින જાතියක් ගියානේ පාරවල් කෑ ගහගෙන. මම ඇත්තටම මුන්ට ගුරු හොරු තමයි කියන්නේ. මේ ලංකාවේ ඉන්න ඔක්කොම ගුරු හොරු. ඒ ගිය කට්ටිය ඔක්කොම. ගෙදර හිට කට්ටිය ගුරු හොරු නෙමෙයි ගෙදර හිටිය ගුරුවරු. ගෙදර හිටියා නම් ගිය කට්ටිය ඔක්කොම ගුරු හොරු. ගුරු හොරු. ඊටතර ලස්සන වචන ඒගොල්ලෝ භාවිත කරන්න පුළුවන්. හොඳ අර්ථාත්මක කියන්නේ මම පස්සේ වෙලාවෙ ඒගොල්ලන් කියන්නම්. දැන් මෙතන කියන්න කැමති නෑ. ඒගොල්ලෝ දැන් හදලා තමයි දැන් ඔය ගෙවල්ල ඉන්නේ. ඒගොල්ලෝ හදලා. ඔව් දැන් ඔක්කොම යනවා දැන් මිනිස්සු මම හිතුවා 200 ගණන් මැරෙනවා දැන්. ඒගොල්ලෝ ඔව් දැන් ඒගොල්ලෝ ගිහලා ඔය නිකන් ගියේ නෑනේ. ඒගොල්ලෝ යන ගමන් ඉතින් මිනිස්සුන්ට බෝ කරලා යන්නේ පාරවල් නිකි. අහසේ නෙමෙයි නිකි. අහසේ ගිලින නෙමෙයි නිකි. ඒගොල්ලෝ පාර දිගේ නිකි. පාරේ මිනිස්සු ඉන්න ගමන් නිකි. පාරේ මිනිස්සු ඉන්න ගමන් ගියේ. මන්න ඇත්තටම කියනවා මේ රාජ්‍ය නායකයට කරන්න දුන්නේ එක දෙයක් තමයි ගාලාමිට දෙන්න දීලා තියන තිබුණා මේ කසේ එහෙම වැඩ කරන්නේ ටිකකින් පස්සට ගහන්නේ. ඇනින්න. කසේ ඇනින්න ගහන්නේ. ඒක මේ රටේ නැත්තම් හදන්න බෑ. අනිත් එක තමයි තවත් එකක් තමයි මේ අපි දැනගන්න ඕනේ මේ අපේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් මම දැන් ඊයේ පෙරේද නාට්‍යයක දැක්කා කියනවා මේ පොඩි ළමයි කට්ටියක් අනේ අපිට මේ පෝස්ටර් එක ඇදලා දෙන්න කියලා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙකුට. ඒතර විශ්වවිද්‍යාල ශිෂ්‍යයා කියනවා ඔව් මම ඇදලා දෙන්නම් හැබැයි මෙහෙම කීයකින් ඇදලා දෙන්නේ වව් පව් වව් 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 කියලා තමයි කියන්න ඕනේ කියලා. පාලේ යව් යව් කඩව් බෙලව් කඩව් වව් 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 කියලා තමයි වව් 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 කියලා. මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යගේ භාෂාව නෙමෙයි මේක සාමාන්‍යයෙන්. මේක සාමාන්‍යයෙන් ඔය අර දේශපාලන ඉන්නවනේ තව වව් බව් කියන කට්ටියක් වෙනම. දැන් විපක්ෂයේ පැත්තේ තමයි ඒගොල්ලෝ ඉන්නේ වව් බව් කියන කට්ටිය. වව් කියලා කියන සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා අපේ ගෙදර තියෙන යන වව් නෙමෙයි කියන්නේ බොක්ස් ස්කොක්ස් කියලා ලස්සන ඉංග්‍රීසි ක්‍රමෙට කියන්නේ. මගේ ලැබ්‍රඩෝර් බල්ලෙක් ඉන්නේ ගෙදර. දැන් ඉංග්‍රීසි විදිහට කතා කරන්නේ. ඒක තමයි බල්ලනේ බල්ල විදිහට කතා කරන්න බෑ. දැන් ඒ වගේ වව් බව් කියන කට්ටිය සිංහල බල්ලෝ කියලා જાතියක් ඉන්නේ පාරල ඇවිදලා ඉන්නේ නිකන් හැට මෙල ඇවිදලා ඉන්නේ. අන්න ඒ වගේ කට්ටිය ඉන්නවා ඔය දේශපාලනේ අනිත් පැත්තේ. තරහින් බය එහෙම කිව්වනේ මොකද මේ රට හැදින්නේ මම මේ කියන්නේ. මේක නැත්තම් කියන්න හරියන්නේ නැහැ. කියන්න වෙනවා. මොකද මේගොල්ලෝ පාවිච්චි කරන මේ ළමයි. මොකද ඒගොල්ලෝ සමහර කට්ටියක් හැමෝම නෙමෙයි විපක්ෂ හැමෝම නෙමෙයි කට්ටියක් ඉන්නවා. ඒගොල්ලෝ මේ ඒගොල්ලන් අනාගතේ අඳුර කරන්න තියෙනවා. විශ්වවිද්‍යාලයට ගිය සමහර අය අනාගතේ අඳුර කරගෙන තියෙනවා. ඒගොල්ලෝ ඔයගොල්ලන්ගේ නොහොබනා හැසිරීම නිසා ඒගොල්ලන්ම විශ්වවිද්‍යාලේ සමහර අය එලිට ඇදලා දාලා තියෙනවා. අපේ විශ්වවිද්‍යාලෙත් අපේ අතන ඉන්න අපේ මම උගන්වන ඩිවිෂන් එකේ කතිකාචාර්යවරු හරි නීතිකරුවෝ. ඒ වගේම මේගොල්ලෝ ළමයි හදන හරි විඥානපූර්ව. ඒක හොඳයි. මම හදන එක හරි හොඳ විඥානපූර්ව. මම තමයි අතන විඥානයක් නැති ගුරු කෙනෙක් එතන ඉන්නේ බැලුවා. ළමයින්ට බොහොම දින් කතා කරගෙන ඉන්නේ කියලා කැටින් මම විතරයි. ඒත් මම හොඳ ළමයින්ට වෙන ධර්ම කියලා දෙනවා. නමුත් එතන බොහොම සැර කට්ටිය ඉන්නවා. මේ ඉන්නේ හොඳයි නැතුව බෑ. දැන් වෛද්‍යවරුන්ට ඒ වගේ ගුරු නැති නිසා තමයි අර වගේ පාරවල බෝල් ඇලි අල්ලගෙන වෛද්‍යවරු දැන් කට්ටියක් බිහිලා ඉන්නේ ලංකාවේ. මම ඒක කියන්න ඕනේ. මගේ channel එක මට channel එක මේ ප්‍රොමෝට් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මම මේක කියන්න ඕනේ මේ ලංකාවේ මිනිස්සුන් දැනෙන්න. ලංකාවේ මිනිස්සුන් තමයි මම මේ කතා කරන්නේ. පිටරට මිනිස්සුන් නෙමෙයි ලංකාවේ මිනිස්සුන්. මේ රට හැදෙන්න ඕනේ. මේ රට හැදුනොත් විතරයි ඔන්න ඔය වෛරසය අයින් වෙන්නේ. දැන් ලංකාවේ විතර මේ වෛරසය වැඩි යන්නේ. පිටරට වෛරසය දැන් ගිහිලි ඉවරයි. විශේෂයක් හැදලා තියෙන ලංකාවේ විශේෂයෙන්ම හැදලා තියෙන ඔය විශේෂ හැදුනේ තන්න වගේ මනස තියෙන නිසා. එතකොට දැන් මේ නාට්‍යයේ කොල්ල කියනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යයා කියනවා වව් වව් කියලා කියන්න ඕනේ කියලා. ඊට යා කියන මෙහෙම. අපි ඒරව කරන කාලේ අපිට දැනුවත් තිබුණේ අපි විශ්වවිද්‍යාලේ ගියන් පස්සේ තමයි මේ රටේ පරිපාලන කියන දැනීමක් ආවේ කියලා. ඒ රටේ පරිපාලන කියන දැනීමක් දෙන්නේ සාමාන්‍ය කවුද මේ රාජ්‍ය නායකයා ඇවිල්ලා ළමයින්ට පරිපාලන කියන කියලා දෙනවද විශ්වවිද්‍යාල ළමයින්ට නැහැ. නෑ එහෙම කියලා දෙන්නේ. කියලා දෙන්නේ ඔය ඉන්න අර වගේ අර අනාගතේ අඳුර කරගත්ත විපක්ෂී ඉන්න භූතයෝ කට්ටිය. හැබැයි ඒ භූතයින්ට ඒගොල්ලෝ ළමයි ඉන්නේ මේ අපේ රටේ නෙමෙයි ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාල වගේ විශ්වවිද්‍යාල තමයි ඒගොල්ලෝ ඉගෙන ගන්න. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. ඒගොල්ලෝ ඉගෙන ගන්න මෙහි මේ ළමයි ඉන්න දානවා පාරට. දාලා මේ ළමයි ඉතින් ගිහිල්ලා කොරෝනා බෝ කරන ඔය ගිහිල්ලා හැදිලා ඔය අන්තිමට මේ ලොකප් එක වැටිලා කොරෝනා බෝ කරන අන්තිමට කොරෝනා බෝ වුණාන් පස්සේ මෙහෙමනේ කොරෝනා හැදුනන් පස්සේ සුව කරන්න දෙයක් නැහැ. සුව කරන්න දෙයක් නැහැ. ඒ ඉන්ජෙක්ෂන් එක ගහන්න සුව වෙන්න තමයි සුව වෙනට ඒක සුව වෙනවද කියලා අපි දන්නේ නැහැ. ඒකෝට ඒක සුව වෙන්න තමුගේ ඇතුලේ තියෙන හොඳ සිතක් තියෙනවා. කාරුණික සිතක් තියෙනවා. අවංක සිතක්. අවංක සිත තියෙනවා. දෙවිනාස් දියේ තියෙන අවංක සිතත් විතරයි බේරෙන්නේ. අනිත් අය කොහොම පරලෝ යනවා. ඒක මතකද? දැන් මගේ අවංක සිතක් නැත්තම් මම වංක සිතක් නැතිනම් මමත් පරලෝ යයි. ඒතකොට දෙවිනාසේ සමහරක් අය ඉන්නවා දෙවිනාසෙක වෙලාව අනුව මැරෙනවා. ඒගොල්ලොත් ඒ කොරෝනා කොටම දාලා දෙවිනාසේ ගන්න කට්ටිය ඉන්නවා. නමුත් වංක වැඩි හරියක් කියන්නේ වංක සිත් ඇත්තෝ තමයි යන්නේ. අර වගේ රුපියලක් වැඩි දීලා හම්බ කරපට්ටි අර වගේ මාස්ක් එක
පස්සට ඇඳ ගන්න ඕන කට්ටිය හෙටියන් ඉන්න කට්ටිය. අර වගේ ළමයින්ව විශ්වවිද්‍යාලයට ගිය ළමයින්ව පාට ඇඳගෙන දාන කට්ටිය. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් දැනගන්න ඕනේ මේ කතාව මම මේ කියන්නේ ළමයින්ට විශේෂයෙන්ම. ඔයගොල්ලෝ විශ්වවිද්‍යාලයට ගියේ අධ්‍යාපනය කරන්න මිස මේ පරිපාලන ඉගෙන ගන්න නෙමෙයි. පරිපාලන ඉගෙන ගන්න විශ්වවිද්‍යාලයට යන්නේ නැතුව ওই ළමයි ටික බහින්න ඒගොල්ලොත් එක්ක පාට බහලා ඒගොල්ලොත් එක්ක යන්න අර ළමයි තා කාටරි විශ්වවිද්‍යාලයට එන්න ඉඩ දෙන්න. තව ඉගෙන ළමයිට ඉගෙන ගන්න ඉඩ දෙන්න. ඉගෙන එළමයා කොහෙද තැනකට යයි රට රස්සාවට යයි. රටේ රස්සාවට කැමතිදට යයි. ඒක ළමයි දැනගන්න ඕනේ ඒක. රට අපි හදන්න රටේ නායකයන්ට කියලා දෙන්න ඕනේ. රටේ නායක රටේ රාජ්‍ය කරන්නේ ඇයි? මේ තිබෙන ආණ්ඩුව හෝ විපක්ෂයේ UMP ආණ්ඩුව හෝ කවුරු හරි ඒගොල්ලෝ ඒ විදිහට කරන්නේ ඇයි? ඒගොල්ලන්ට පාඩම් ගන්නවා කියලා කියන්නේ මිනිස්සු දන්නවනේ ඡන්ද දෙනවනේ ඊට පස්සේ විරුද්ධ පැත්තට. ඒකනේ මිනිස්සු කරන්නේ. ඒක සාමාන්‍ය විදිහට කරේ. මිනිස්සුන්ට කරන විදිහට කරන්නේ. නමුත් මේ රට ආණ්ඩුකාරයෝ මට්ටු කරන්න යන්න ඕනේ නැහැ පාරවල් ගිහින්. ඒතකොට මේ ගුරු පොකුරේ ගුරු පොකුර තමයි මේ රටේ බෝ කරන්න යන්නේ. මේ රටේ හැමතැනම දැන් යන්නේ වැඩි වෙලා යන්නේ ඒකනේ. ඒගොල්ලෝ පාරවල් ගිහින් මිනිස්සු බෝ කරන්නේ. මං කිව්වා ඒගොල්ලන්ට එක තැනකට වෙලා කොහරි මේ වනගත වෙලා හරි කරන කමන්නේ ගස් යට වල ඉඳලා ඇවිල්ලා මේ ස්ට්‍රයික් කරලා ගිහින් එතනලා ඉන්න කියලා. ඒ වනගත වෙලා ඉන්න කියලා. ඒතර ඒගොල්ලෝ හරි බෝ කරන එතනලා ඉඳින් ඉවරනේ පස්සේ ගිහිල්ලා අර හොස්පිටලෙට ගිහිල්ලා මේ කියන්නේ මම අනේ අපිට PCR කරන්න අපි තියෙනවා නම් අපි කොරෝනා කොටම දාන්න කියලා. එහෙම අවංක වෙන්න ඕනේ. පඩිය අමාරු තමයි පඩිය නමුත් පඩිය ගන්න විදිය ওই විදිහට නෙමෙයි. දැන් මම කියන්නේ මම වැඩ කරන්නේ කොහොමද විශ්වවිද්‍යාලේ. මමත් බොහොම අඩු පඩියක් ගන්න මිනිස්සෙක්. රජයේ වැඩ කරන සේවකෙක්. නමුත් මම පඩිය අඩුයි කියලා මම පඩිය බලන්නේ වැඩ කරන මම වැඩ කරන්නේ සේවය කරන්නේ. දේවනාථ කියලා තින්නේ තොපිට මම දී තියෙන ඥාණයෙන් උපරිමව වැඩ කරව. දේවනාථ කියලා තියෙන තොපිට මම ඥාණි දුන්නේ වැඩ කරන මිස නටන්න නෙමෙයි. ගුරුරයා විශේෂයෙන් මේක දරගන්න ඕනේ. ඥාණයෙන් වැඩ කරන ගුරුරයා. ඥාණය දීලා තින්නේ නටන්න නෙමෙයි. තමුගේ මේ ඥාණය තමුන්ට ඕන විදිහට තියාගෙන ඉන්න බෑ මේක. ළමයට දෙන්න නැත්නම් අද ළමයි කොච්චර නරක වෙනවද මේ වෙලේ. ළමයි නරක දේවල්ට යමු වෙනවා ඉතින් මේ කාලේ. කවුනේ මේ ළමයා කියන කෙනා? ඒකනේ හිතන්නේ නැහැ. දැන් ඒතර අර මොකද ආර්ථික මධ්‍යස්ථාන වල ඉන්න සත්තු ටික. යක්කු ටික. අතර වෙනනේ මේ වගේ අය ඉන්න නිසා තමයි රටේ මේ වගේ දේ ඇවිල්ලා තියෙන්නේ. අර වගේ අලුත් විස බීජ ප්‍රභේද මේවා රිසර්ච් කරලා හොයන්න ඕනේ. අතර වෙන මනක ඕවා වගේ වරන් ගිහිල්ලා මේ ඔය අර ඉන්න අපේ විද්‍යාඥයෝ ඒගොල්ලෝ හොයලා බලන්න කියන්නේ මේ බේත් වෙන්න ඒගොල්ලෝ මරණ තියලා හිර කරලා තියලා බලන්න ඒගොල්ලන්ගේ විස බීජ ගන්න. අරන් ඒගොල්ලන්ගේ බේත් වෙන්න. නැත්නම් බේත් වෙන්න වෙන ක්‍රමයක් නැහැ. පිටරට වල දෙන්නේ නැහැ මෙහෙම කරන බේත්. ඒ මිනිස්සුගේ සිතේ තියෙන මානසික සිතුවිලින් තමයි ඔය ලෙඩ හැදෙන්නේ. විකෘති වෙන්න වෛරස් හිටම විකෘති වෙනවා මේ වගේ මිනිස්සුන්ගේ මොළ වලට ආව. ඒක නිසා තමයි මනස හරියට තියාගන්න කියන්නේ. ආම්දුරු ගිරේ පුප්පකට කෑ ගහනවා, පල්ලිය පාදල්ලා ගිරි පුප්පකට කෑ ගහනවා. ඉතල මුස්ලිම් මවුලිලා පල්ලියට කෑ ගහනවා. Hindu කෝවිල ධර්ම දේශනා කරනවා කී අහන්නේ නැහැ. ඒ ඔක්කොම ටික එහෙට එක සීමා කරලා එහෙට ඉඳන් පෙනී හිටලා මේ එළ වැඩේ දෙනවා. පල්ලි මංගල්‍යයක් නම් මංගල්‍ය කන්න. මංගල්‍ය කන්න තමයි ඕන කරලා තියෙන්නේ. මංගල්‍ය කන්න නිසා මංගල්‍ය සමරන්න නෙමෙයි. මංගල්‍යෙන් ගන්න දෙයක් තමයි ජීවිතේ ගන්න නෙමෙයි. ජේසුනි ඔබ වේ සුව දෙන්න. ජේසුනි ඔබ වේ සනසන්න. ජේසුනි ඔබ වේ ගලවන්න. ජේසුනි ඔබ වේ දෙව් උතුමා. මේවා නිකන් කට වචන ටික කියලා හරියන්නේ නැහැ. මේවා අදහගෙන සමුගේ ජීවිත වෙනස් කරගෙන කියන්නේ. මේ සමෙරියා ලිඳ ළඟ සිටි ලඳ දැකලා බොන්නට ඉල්ලුවේ ඔබ නොවේදෝ. ජීවන ජලයෙන් ඈ පුරවාලා යන්නට හැරී ඔබ නොවේදෝ. සමෙරියා කියන පළාතේ ලිඳ ළඟ කාන්තාවක් හිටියා. වතුර ගන්න ඇවිල්ලා උන්වහන්සේ එතන කියලා වතුර ඉල්ලුවා බොන්න. උන්වහන්සේ වතුර ඉල්ලුවේ ඒ ගෑණි පෝකාර ළඳක්. ඒ ගෑණිව ජීවන ජලයෙන් පිරෙවයි කියලා කියන්නේ ඒ ගෑණි ආත්මය පිරිසිදු කරා. උන්වහන්සේ ධර්ම දේශනා කළා.
කිතු සමින්දු සවිය මා තුලවනසේ පිළිගනිමි දුබලකම් ඇති සැටියේ එතුමන් පහන් වරම් ලැබේ නම් මට ඒ හොඳටම සෑහේ. අපි මිනිසෙක් වුණාම පළමුව ඇති කරගත යුතු ගුණ ධර්මය තමයි නිහතමානීකම. නිහතමානීකම නැත්නම් එයා මිනිසෙක් නෙමෙයි. අපි සියලුම දෙනා මිනිස්සුયો. මම ගුරුතෙන් ගුරුවරයෙක්. මම ආශ්‍රය කරන්නේ සිසුන්. නිකන් සිසුන් නෙමෙයි විශ්වවිද්‍යාල සිසුන්. විශ්වවිද්‍යාල සිසුන් කියලා කියන්නේ අවුරුදු 4 5 වයස තියෙන ළමයි නෙමෙයි. වැඩිවියටපත් අවුරුදු 18 පැනපු ළමයි. අදටත් මේ ළමයි අස්සල ගියන් පස්සෙත් මාත් එක්ක කතා කරනවා. එක ළමයි දාලා තිබුණා මගේ Facebook එකේ නිහතමානීකම දැකපු ගුරුවරයෙක්ගෙන් එක්කෙනෙක් තමයි සර් ඔබ කියලා. මට හරි සන්තෝෂයි. මම ළමයිට හරි ආදරෙයි. ළමයි වැරද්දක් කරත් මම ආදරෙන් කියලා දෙන්නේ. සමහර වෙලාවට ඔය අපේ මම කිව්වා අපේ විශ්වවිද්‍යාලේ මම ඉන්නේ සිවිල් ඉංජිනේරු අංශේ. සිවිල් ඉංජිනේරු අංශේ බොහොම නීති ගරුක විද්‍යාලය නෙමෙයි විශ්වවිද්‍යාල ආචාර්යවරුත් එහෙමයි. නමුත් සිවිල් ඉංජිනේරු අංශයෙන් තමයි බොහොම තද බොහොම විනය ගරුක විනය ළමයින්ට හොඳටම කියා දෙන ගුරුවරු ඉන්නේ. ආචාර්යවරු ඉන්නේ. ඒතර මට මතකයි මම ළඟදිත් මම කරා ප්‍රැක්ටිකල්ස් වල කෝඩිනේටර් ඒ විෂය සම්බන්ධ ස්ට්‍රෙන්ත් ඔෆ් මෙටීරියල්ස් කියන සබ්ජෙක්ට් එකේ කෝඩිනේටර්. ඒතර ඒකේ ඉන්ස්ට්‍රක්ටර්ස්ලා අපි හැමෝටම කියන්නේ අපි ඉන්ස්ට්‍රක්ට් කරනවා ළමයින්ට ප්‍රැක්ටිකල්ස් කරන්න. ඒතර ඒ මාත් එක්ක හිටියා මට වඩා වයසින් වැඩි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරු. පිරිමි කතිකාචාර්යවරු දෙදෙනයි ගැහැණු කතිකාචාර්යවරියයි. මම තමයි කෝඩිනේටර් සම්බන්ධිකාරක. මම තමයි ඒකේ මුලසුන දරන්නේ. නමුත් ළමයි එනකොට ළමයින්ට විනය කියලා දෙන්නේ ළමයිට එන්නේ බොහොම බයෙන්. මොකද සීනියර්ස්ලා ඔක්කොම කියලා තියෙන ළමයින්ට මෙන්න මෙහෙමයි එන්න ඕනේ කියලා ළමයි බොහොම බයෙන් එන්නේ. බොහොම බයෙන් එන්නේ මම ඒක කල්පනා කරා මේ ළමයි බොහොම බයෙන් එන්නේ මොකද බොහොම විනයගරුකව එන්නේ. දවසක් මේ ආපුවාම ඉතින් දෙනවා ඉතින් ධර්ම දේශනාවක් දෙනවා අපි. සාමාන්‍ය දෙන්න ඕනේ මමයි. නමුත් මම කියනවා මේ මම බොහොම නිහතමානී වෙලා මම කල්පනා කරන්නේ මට ඔන්න ජ්‍යෙෂ්ඨයෝ ඉන්නවා මේක කියලා දෙන්න පුළුවන් අය. මම සර් කෙනෙකුට කියන සර් කියන්නේ මේක. නෑ කැෂියන් කියන්නේ ඔය ප්‍රශ්න නෑ ඔය කියන්නේ. මම කියන්නේ සර් ප්‍රශ්න නෑ සර් කියන්නේ. සර් කියනවා හොඳට කියනවා තදින්. ඒ කියන්නේ සමහර මැඩම් කෙනෙක් ඉන්නවා ඒ මැඩම් කියන වෙලාවට සමහර මේ ළමයි දෙන්නේ තුන් දෙනෙක් විතර ක්ලාන්ත වෙනවා ඒ අහන ඒ වචන අහන. ඒ තරම් විනය තදින් දෙනවා. මොකද හේතුව මේ ළමයි ක්ලාන්ත වෙන්න හේතුව මොකද? ක්ලාන්ත වෙන දෙයක් විතර කියන්නේ. ක්ලාන්ත වෙන දෙයක් විතර කියන්නේ. කියන්නේ ළමයින්ට විනය සාමාන්‍ය ජීවත් වෙන විදිය කියන්නේ. මං හිතන අපේ රටේ මිනිස්සුන්ට කිව්වොත් එහෙම ඒ වගේ කෙනෙක් කතා කරොත් මං හිතන්නේ රටෙන් 95%ක්ම ක්ලාන්ත වෙලා බිම වැටේ. හරිනායකෙක් රාජ්‍ය නායකයෙක් ආවනම් ඒ වගේ කතා කරනගේ 95%ක්ම ක්ලාන්ත වෙලා බිම වැටේ. අපේ ගෝඨාභය මහත්තයා බොහොම පින්බර විදිහට කතා කරා. මම ඒක කල්පනා කරනවා මොකද මෙතුමා මෙච්චර පින්බර විදිහට කතා කරන්නේ. ඒ ඔයිට ටිකක් තදින් කතා කරන්න පුළුවන් නේද? මොකද එතුමා හමුදා හිටපු කෙනෙක්. හමුදාපතිත් එහෙම බොහොම පින්බර විදිහට කතා කරනවා. හමුදාපති කෙනෙක් කියන්නත් බෑ. දැන් මම කතා කරනකොට මම හිතන හමුදාපති කෙනෙක් වගේ. බැලුවම් පේන්නේ. හමුදා කෙනෙක් වගේ කතා කරනවා. මම හමුදාවේ නෙමෙයි. මම ගුරු හමුදා. විශ්වවිද්‍යාල ගුරු හමුදාවේ මම ඉන්නේ. මම ළමයිත් එක්ක ඉන්නේ. ඉතින් එකපාරක් මට මතකයි. ළමයි කට්ටියම ආවා. ළමයින්ට නීති රීති තියෙනවා. සපත්තු දාගෙන ඉන්න ඕනේ. බූට්ස් හරි කමන්නේ. හොඳ නැදලා ඉන්න ඕනේ. සපත්තු දෙක අනිවාර්යයි. මොකද හේතුව ලැබ් එකට එනකොට ලැබ් එකේ තියෙන පුළුවන් යකඩ කෑලි එමේ කකුලට පෑගෙන නම් ඔය යකඩ කෑලි කකුල වැටෙන්න පුළුවන්, කකුල කඩලා යන්න පුළුවන්.
හෙල්මට් දාන්න දෙනවා සමහර කට තාම අපි මෙහාට ආම්. සපොතු නැතුව බාර ගන්න නැහැ. පන්තිට ආවොත් එimhe කෙලින්ම බෙල්ලෙන් අල්ල දාන එළියට. කතිකාචාර්යවරු බහිම එළියට කෙලින්ම get out කියලා කියනවා. get out. එහෙමයි. අපි විනය හදන්න මම නම් කියන්නේ මේ විදිහට ලංකාවේ. හැදෙන්න ඕනේ. හැදෙන්නේ නැතුව තමයි අද මේ කොරෝනා වෙලා තියෙන එකයි. get out. get out කියලා කියනවා. get out කියලා කෑ ගහනවා. එළිම එනවා ඒක. ඊළඟ පන්තියේ ඒතද මේ මිස් වුණොත් එහෙම ඒ ආයි ඊළඟ දවසේ එන්න දෙන්නේ නැහැ. අංශාධිපතිනියකින් හරි අංශාධිපතිකින් හරි ලියුමක් කරගෙන ඉන්න ඕනේ. මොකද එයා පන්තිට ආයෙ නැති ඉස්සරින්ද කියලා. දැන් get out කියන කෙනාට ඒක වෙන්නේ නැහැ. මොකද ඒක මුලේ කියලා. දැන් ළමයි එදා ආවිල්ලා තිබුණා මාවනේ හම්බෙන්න මාවනේ හම්බෙන්න එක මට කතා කරා අනේ සර් සෝරි මේ මට අපිට හැමෝම ළමයි සිරපු දාගෙන ඉන්නේ. සිරපු දාගෙන ඉන්න කිව්වා අනේ සර් ඉස්සෙල්ලා බකට් එක තිබුණා බකට් එකේ යන සීනියර්ස්ලා කරන එකක්. අපිට එදා වතුරෙන් ගැහුවා මේ ඒක නිසා මේ හැමෝටම සපෝට් තිබුණා සමුත් අපි වේලෙන් දාලා තින්නේ ළමයින්ගේ හොස්ටල් එකත් ළඟ තියෙන්නේ. ඒක නිසා සර් අපි සිරපු දාගෙන ආවට කමක් නැද්ද කියලා. මම කිව්වා නීති අනුකූලව නේ ඒක බෑ ගන්න. නීති අනුකූලව බෑ මොකද ඔයගොල්ලන්ට මොකක් හරි වුණොත් එහෙම මාව තමයි මම තමයි වග කියන්න ඕනේ. ඔයගොල්ලන් කකුලට මොනවා හරි වුණොත් එහෙම අත්වල පතර මොනවා වුණොත් මම තමයි වග කියන්න ඕනේ. අන්තිම මෙතනින් ෆ්‍රෙන්ඩ්ස් ස්ක්වෑඩින් පැන්නොත් එහෙම මාව තමයි අහුවෙන්නේ. මට ඒක කරනවා මේ කියනකොට මේ මම කපාරිනකොට තව අර ජේෂ්ඨ කතිකාචාර්යවරු කියලා කියන කෙනෙක්ව ඒ මොකද කැෂන් මොකද ප්‍රශ්නේ මොකද්ද කියලා. මම කිව්වා මේ සර් මේකට සපෝට් දාන්න මෙන්න මම හේතුව කිව්වා. එහෙනම් ඔයගොල්ලෝ සෙරපු දෙක එලිට විසි කරන්න කියලා. ලාගෙන සෙරපු තියනවනේ. ළමයි දැන් මගේ මූණ බලන්න ගත්තා. මම කිව්වා ඉතින් කමන්නේ දැන් සර් කියන දේ කරන්නේ. ජේෂ්ඨ කෙනෙක් කියන්නේ. මම මේ නිහතමානී කෙනෙක් කියන්නේ මම මේක කියන්නේ. සෙරපු දෙක එලිට විසි කරන්නයි කිව්වා. එලිට අර දොරෙන් එලිට විසි කරලා එන්නකෝ. ඔක්කොම සෙරපු හැමෝම remove your shoes your slippers out and come here. හැමෝම සෙරපු විසි කරලා ළමයි ආවා සෙරපු නැතුව. දැන් අංශාධිපතිනි වඩිනවා. පිටුකොම. යත් හරි ආමි කමාන්ඩර් කෙනෙක් වාගේ තමයි. එළිම ඇවිල්ලා ඇහුවා මිස්ටර් කැෂියන් මොකද මේ ළමයි සපත්තු නෙමෙයි මුකුත්ම නෑ නේ ඇවිල්ලා මුකුත් නැතුව ඇවිල්ලා මම යාට එහෙම ඉස්සර කන්ට කොන්තරල කොහොම මේක එහෙනම් මිස්ටර් කැෂියන් අද ළමයින්ට කෝස් වර්ක් වලට දෙන්න එපා ලකුණු 100න් දෙන්නේ 120ට වඩා දෙන්න එපා කිව්වා ළමයි හෝ කරලා ගිට ඔක්කොම ටික නැගිට්ටා නියම් කියලා මම ඇඬුවා සමහර අය 120ට වඩා දෙන්න එපා ලකුණු මැක්සිමම් 120යි මේක ළමයි ෆේල් ඉතින් එක්සෑම් උත් ෆේල් එක්සෑම් යන්නේ ඒකෙත් අපි ගන්න මාක්ස් ගන්නවා සබ්ජෙක්ට් එකට ඉතින් කියලා ගියා. ඊට පස්සේ මට ළමයි මම කව බය වෙන්න එපා. මමනේ කෝඩිනේටර් මම බලන්නම් කියලා. ඕගොල්ලන්ට මේ මැඩම් කිව්වේ ඒකේ තියෙන බරපතලකම. දැන් ඕගොල්ලන්ට මේ ලකුණු 20ක් දෙනවා කිව්වම ඕගොල්ලන්ට තේරෙන්නේ කොච්චර බරපතලද කියලානේ. සෙරපු නැතුව පැමිණීම. අන්න ඒක තමයි ඒකට ඒක බරපතලකම තමයි පෙන්වන්න තමයි මැඩම් හිම කිව්වේ. ඉතින් ළමයි මම හදුවා. ඉතින් එතකොට අපි තුල විනය නැත්තම් දැන් බුද්ධ ආගමෙන් වතුරට විනය කියනවා. ඕනම ආගමක අපේ ආගමෙත් විනය කියනවා. දිව්‍ය පූජාවට ගියාම විනයානුකූලව ඉන්නවනේ පැයක්. හෙලෙන්නේ නැතුව භාවනා යෝගීව අඩුම ගානේ පැයක්. පල්ලියට ගියාම සමහර අය ඉන්නේ පල්ලිය නෙමෙයි ඉන්නේ. පල්ලියෙන් 70ක්ම ගානක් යහා පල්ලිය පිටිපස්සේ කෙළවරේ ෆෝන් එක ඔබව පල්ලියේ ෆෝන් එක ඔබව පවුකට සිද්ධ කරනට හොඳයි. පල්ලිය ඉන්නේ නැතුව යකාට ගිහින් ෆෝන් එක ඔබව කියලා. නිහතමානී වෙන්න ඕනේ. එතන මම ළමයින්ටත් මම කියන්නේ මොකද්ද? මම ඔයගලන්ට මේ විෂය උගන්වන්න ඇවිල්ලා තියෙන්නේ. මම යම් කිසි දෙයක් ඔයගලන්ට වඩා දන්නවා කියලා හිතන. නමුත් ඕගොල්ලෝ ඕනම ප්‍රශ්නයක් අහන්න. මටත් වරදින්න පුළුවන්. මමත් යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. අපි එහෙම නිහතමානීත්වයේ තියෙන්න ඕනේ. එහෙම නිහතමානීත්වය නොතිබුණොත් එහෙම වැඩක් නැහැ. මොකද අපි දෙවිවරු නෙමෙයි. දෙවිවරු කියලා જાතයක් නෑ. දෙවියන් වහන්සේ ඉන්නේ එක දෙවියන් වහන්සේ ඉන්නේ. මිනිස්සු විතරයි මේ ලෝකේ පහළලා ඉන්නේ. හරි? ඔය දේව කණ්ඩලවතිය මොනවා කරත් වැඩක් නැහැ. තමු ජීවිතය වෙනස් කරන්න නැතුව. ඒ ළඟදී අර නවගමෝ දේවාලයේ දේව කණ්ඩලව පැවතුණා. කිසි වැඩක් නැහැ. තමු ජීවිතය වෙනස් කරන්න නැතුව ඔය දේව කණ්ඩලවතිය මොනවා කරත් බෙර බැදගෙන ගැහුවත් වැඩක් නැහැ. මොනවා කරත් වැඩක් නැහැ. හරි මොනවා පල්ලි ගිහිල්ලා යාඥා කරලා වැඩක් නැහැ. දෙවියන්වහන්සේ කියලා දිනවා. යාඥා කරලා වැඩක් නැහැ. උඹගේ හදවත වෙනස් කර ගන්න ඕනේ. උඹගේ හදවත වෙනස් වෙන්නේ නැතුව උඹ යාඥා කරලා වැඩක් නැහැ. බයිබලයේ කියලා දිනවා. ස්වාමිනී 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 කිව්වට වැඩක් නැහැ. ස්වාමිනී කිව්වට දෙවියන්වහන්සේ ගණන් ගන්නේ නැහැ. ස්වාමී කියන උඹ වඳුරන්නේ නැහැ. ස්වර්ගයට ගන්නේ නැහැ. පල නරකයි. ස්වාමිනී කියන්න ඕනේ නැහැ. තමුගේ හදවතෙන් ස්වාමිනී කියවෙනවා ඉබේ තමුන් හරි ජීවත් වෙනවා නම්. සාධාරණ ජීවත් වෙන්න, වංකව ජීවත් වෙන්න එපා වෙලෙන්දෝ.
වෙලෙන්තු මේ වෙලාවට හොර වැඩ කරන හරියට. හරි නරකයි. වෛද්‍යවරු මේ තමුගේ ජීවිත කැප කරලා මේ තමුගේ පෞල් ජීවිත හිටම් කැප කරලා මෙතන ඇවිල්ලා වෛද්‍යවරු විතරක් ඉස්ස හෙදියෝ හරි ඒ ආර්ශ සෞඛ්‍ය සේවකයෝ ඔක්කොම ජීවිත කැප කරලා මේ වෙලකම් කරන්නේ මේ ලෙඩුන්ට. ඒතකොට මේ අර වගේ අය ඉන්න අර වගේ දේවල් කරන්නේ. එතකොට අපි කිතු සමිදු සවියේ මා තුල වෙනසේ මා තුල කිතු සමිදු ඇති සමිදු සවිය ඇති වෙන්න නම් පිළිගන්න ඕනේ මගේ දුබලකම් මගේ පෞකාරකම පිළිගන්න ඕනේ. එතුමන් පහන් වරම් ලැබෙනවා මට ඒක හොඳටම ඇති. පහන් වරම් කියලා කියන්නේ මිනිස් මනසකින් සිතන්න බෑ. නමුත් දෙවිවාසික වරමින් මේ දේ ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් ඉස්සර කියලා තිනවා ඒ ජේසුස් වහන්සේරුවන් ස්වර්ගාරෝහණය වුණාන් පස්සේ ඒ උන්වහන්සේගේ ගෝලයන් ධර්ම දේශනා කරනකොට ගිහි එක එක පළාත් වලට. ඒ කාලේ වගේ මේගොල්ලෝ ධර්මයේ භාෂාවල් ඉගෙන ගත්තේ නැහැ. අපි දුම ඒගොල්ලෝ ග්‍රීසියට ගියා. ඒගොල්ලන්ගේ දන්න යුදා භාෂාවෙන් ඒගොල්ලෝ ධර්ම දේශනා කරා. නමුත් ග්‍රීසි මිනිස්සුන්ට තේරුණා ඒගොල්ලන්ගේ භාෂාව. ඒ විශ්මය කරන්න පුළුවන් කාටද? කාටවත් කරන්න බෑ. මිනිස්සුන්ට කරන්න බෑ. ඒක කරන්න පුළුවන් දෙවියන් වහන්සේට පමණයි. අපිම සුව වෙන්න ඕනේ මිස තව කෙනෙක් ඇවිල්ලා අතෙන් උස්සලා සුව කරන්න ඕනේ නැහැ. එහෙම සුව කරනවා නම් ඒ ජේසුස්වන්දර සුව කරා. ජේසුස්වන්දර සුව කරේ ඒ කාලේ දෙවියන් වහන්සේගෙන ආපමාත්‍රයකදු විශ්වාසයක් නොතිබුණු කට්ටියට දෙවියන් වහන්සේව පෙන්වන්න දර්ශනය කරන්න තමයි දෙවියන් වහන්සේ ඇවිල්ලා සුව කරේ. දෙවියන් වහන්සේ සුව කරේ. ජේසුස්වන්දර කියන්නේ දෙවියන් වහන්සේ මිනිස්සෙක් නෙමෙයි. ජේසුස්වන්දර මං ඉස්සුන් කෝ ජේසුස්වන්දර කියන්නේ දේව ස්වභාවයකත් මිනිස්සෙක්. එකම එක මිනිස්සෙක් මේ ලෝකෙට බිහිවුනේ දේව ස්වභාවයකත් ජේසුස්වන්දර පමණයි. උන්වහන්සේ ඉපදුනදා පටන් මරණ මොහොත දක්වා පවු නොකරපු කෙනෙක්. දෙවියන් වහන්සේනේ. උන්වහන්සේ පමණයි පුළුවන් මිනිස්සෙක්ව අල්ලලා සුව කරන්න. දෙවියන් වහන්සේගේ බලය. නමුත් මිනිසුන්ට බෑ ඒක කරන්න. මිනිසුන්ට එහෙම කරනවා නම් ඒ මිනිහා කරන්නේ තවත් වෙන මොකක් හරි බලවේගයක් තියනවා වෙනවා. මිනිසුන්ට ඒව කරන්න බෑ. දෙවියන්වහන්සේගේ බලය. දෙවියන්වහන්සේගේ බලය මිනිසුන්ට ගන්න බෑ. දෙවියන්වහන්සේ තුල යන්නේ නැතුව. මාර්ග ජීවන සත්‍යත් මම වෙමි කියලා කියන්නේ දෙවියන්වහන්සේ. ඒක පිළිගන්නේ නැතුව කිසිම කෙනෙකුට බෑ. ඒ විදිහට මිනිස්සු සුව කරන්න. නමුත් මිනිස්සු සුව කිරීමට අවශ්‍ය නැහැ. මිනිස්සු සුව වෙන්න ඕනේ මිනිස්සුන්මයි. තව කෙනෙක් කල නැගිටවන්න ඕනේ නැහැ. ඒ නැගිටුව තරක් නෑ නමිය පව කරනවා නම් ගිය උස්සන් ගිහින්. හරි. ඒ මිනිහා ඒ තත්ත්වෙට වැටලා තියන්නේ ඇයි? දැන් බුද්ධ ආගම කියන්නේ මොකද? මේ මිනිස්සෙක් මොකක් කරේ ඒ තත්ත්වෙට පතලා තියන්නේ කර්මය නිසා කියලා. ඒ වගේ දෙවියන්වහන්සේ දන්නේ නැද්ද මේ මිනිස්සයා මේ තත්ත්වෙට වැටෙන්නේ ඇයි කියලා? ඒ මිනිස්සයාගේ තියෙන පාප දුබලකමින් මේ මිනිස්සයා වැටලා තියෙන දෙවියන්වහන්සේ හරවන්නේ යට දඬුවම දීලා තියන්නේ හැරෙන්නේ. නමුත් ඒ මිනිහ හැරෙන්නේ නැහැ. ඒ මිනිහව නැගිටවනවා නම් ඒ මිනිහ ආයසරකේ පාපෙම නම් කරන්නේ ඒ මිනිහ නරකාදීට නම් මිසක් ආත්මේ නම් මිසක් ඒ මිනිහට සුගතියක් වෙන්නේ නැහැ. මම මේක කරන්නේ මගේ මම තමයි එකම සුද්ධවන්තයා මේ ලෝකෙ ජීවත් වෙනවා කියලා පෙන්වන්න ලංකාවේ ජීවත් වෙනවා කියලා පෙන්වන්න නෙමෙයි. මම මේ කරන්නේ දෙවියන්වහන්සේගේ ධර්මයේ මිනිසුන්ට දෙන්න. මිනිසුන්ගේ නැගිටවන්න මිසක් මං ප්‍රසිද්ධ වෙන්නේ නෙමෙයි. තමුගේ ප්‍රසිද්ධිය සඳහා මේව කරන්න නරකයි. වීඩියෝස් දාලා එන්න කරලා. එහෙම කරන්න මම කැමති නෑ. මම මේ කරන්නේ මට කතා කරන්න බැරි නිසා තැනකට මම විශ්වවිද්‍යාලේ ළමයින්ට කතා කරලා තියෙනවා මේ විදිහට. මම විශ්වවිද්‍යාලේ ළමයින්ට කතා කරන්නේ මේ ක්‍රමයට නෙමෙයි. මම විශ්වවිද්‍යාලේ ළමයින්ට කතා කරන්නේ ඒගොල්ලන්ගේ වචන තුලින් මම ඒගොල්ලන්ට කතා කරන්නේ. ඒ ළමයි මං දින හොඳට දන්නවා.
එහෙනම් අදට මම කියපු කරුණු හොඳට සැලකගෙන යන බොහොම හරින් සිතේ ධාරණය කරගෙන තමුන්ගේ නරක ජීවිතය පහ කර තමුන්ගේ වංක ජීවිතය පහ කර දෙවියන් වහන්සේ තුල සාධාරණ අවංක නිහතමානී කාටත් කරදරයක් නොකරන ජීවිතයක් ගත කරන්නට අද දින මේ මොහොතේ පටන් දෙවියන් වහන්සේට අවනතෝ යටවන්න. එහෙම වුණොත් පමණයි මෙම කොරෝනා වසංගතය ලංකාවෙන් තුරන් වෙන්නේ. එහෙම නැත්නම් රටම සම්පූර්ණයෙන්ම විනාශයටපත් වෙන්න පුළුවන්. බොහොම භයානක කරුණක් මම මේ කියන්නේ. එහෙම නැත්නම් තමුන්ගේ ජීවිතය වෙනස් කරගත්තේ නැත්නම් රටම සම්පූර්ණ විනාශයටපත් වෙන්න පුළුවන්. රටේ මිනිස්සු නැති ගාණක්පත් වෙන්න පුළුවන්. රටේ දේශපාලකයට පාලනය කරන්න නැති ගාණක්පත් වෙන්න පුළුවන්. පිට රටක් ඇවිල්ලා සමහර මේ රට අල්ලගන්න පුළුවන්. අපේ ජාතිය විනාශ කරගන්නේ අපිමයි. වෙන කවුරුත් විනාශ කරන්නේ නැහැ. දැන් බලන්න මම දැක්කා ඇෆ්ගනිස්තානයේ අය තුවක්කු තියාගෙන ඉන්නවා මේ ඔව් මොකද්ද මේ කියන්නේ යාපෝට් එකේ. ඒ තුවක්කුව ඇඟට සුදුසු නැහැ. ඒ ඇඳුමට සුදුසු නැහැ තුවක්කුව. ඒ ඇෆ්ගනිස්තානයේ ඇඳගෙන මුස්ලිම් අය වෙන්නේ මම හිතන්නේ ඉන්නේ. ඒ මැද පෙරදිග රටවල් අය අඳින්නේ සාමාන්‍ය ලෝගෝ වගේ එක. මුස්ලිම් අය සමාන මෙහෙ ඇඳින ඒ ලෝගෝ වගේ එක. ජේසුස් ස්වාමීන් ඇඳිත් ඒ ලෝගෝ. ඒ ඇඳුමට ඒක සුදුසු නැහැ. ඇත්තටම කියනවා නම් මේ තුවක්කුව. තුවක්කුව කියන කොයි ඇඳුමකට සුදුසු නැහැ. තුවක්කුව හදලා තියෙන මිනිහෙක් නැති කරන්නනේ. මිනිහෙක් නැති කරනවා නෙමෙයි මිනිහෙක් ඇති කරන්න පුළුවන් වෙන්න ඕනේ. මිනිස්සෙකුට. තාම මිනිස්සෙකුට. ඇයි මිනිහෙක් නැති කරන්නේ? මිනිහගේ නරක ගතිගුණ තියෙනවා වෙන්න පුළුවන්. මිනිහගේ නරක චේතනාවන් තියෙනවා වෙන්න පුළුවන්. යාව හදන්න පුළුවන් වෙන්න ඕනේ. යාව සුමකට ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඕනෑම මිනිසෙකුට. ඕනෑම මිනිසෙකුට පූජ්‍යකෙක් වෙන්න පුළුවන්. තමුගේ ජීවිතය තුළ. පූජ්‍යකෙක් කියලා වෙන් කරන්න ඕනේ නැහැ. මේ කතෝලික පූජ්‍යකය, මේ ක්‍රිස්තියානි පූජ්‍යකය, මේ බෞද්ධ ආගමේ පූජ්‍යකය, මේ හින්දු ආගමේ ඉස්ලාම් පූජ්‍යක වෙන්න ඕනේ. හැම මිනිසයම කෙලින් ජීවිතයක් ගත කරනවා නම් මානුෂ්‍ය ධර්මයට අනුව ජීවත් වෙනවා නම් තාම මිනිසෙකුට උපදෙස් දෙන්න පුළුවන් වෙන උපදෙස් පිළිපදින්න පුළුවන් වෙනව නැත්නම් තව දවසක් අහගෙන මේ දැන් කොරෝනා වලට රට වහන්න ඉස්සර රට අරපු කාලෙක ඒ කියපු ළමයාගේ අඳුරන කෙනෙක් පිරිමි ළමයෙක් ඉඳලා තිනවා මේ පාරේ වැටලා යන්න බලන්න. ඒකට තව එකෙක් ඉඳගෙන සිගරට් එක බොනවා. මට හරි තරහයි මේ සිගරට් බොන අය. සිගරට් එක බිව්වම මොකද වෙන්නේ? ඇතුලේ තියෙන වෛරස් නිකම් එනවා දුමහරා අනිත් ඇඟේ මේවට යන්න පුළුවන්. ඇඟට යන්න. අර ළමයා කියලා දෙනවා මේ සිගරට් බොන්න එපා. කියපු පාරට අර මනුස්සයර දිලා තියෙන මොකක්ද දන්නද? අර එකට යක්ෂය ආරුෂ වෙනවා. මොකද මිනිස්සුන්ට දැන් අද ඉන්නේ දෙවියන් වහන්සේ මේ ආත්ම තුල නැහැ. ඉන්නේ යක්ෂය තමයි ඔක්කොම හැමෝගෙම හදවත් තුල ඉන්නේ. කෙලින්ම ඔළුව පැනනකම ගහනවා. හරිනිය රසායන යන්නේ ටික යන්න උනේ හොස්පිටල් එකට. මම දවසක් පාරේ බලාගෙන ගෑන් කෙනෙක් ගියා මේ අර මං කියලා જાති මේකක් දාගෙන මං කිව්වා හලෝ ඕක දාගන්න මෙතනට දාගෙන තිරමනේ එහෙම ගල්ල විසි කරන්න ඕක කියලා. කියන්නේ මේ නෙමෙයි දාගන්න මෙතන නැත්තම් අර මුරුකාව වගේ මූණම බහ ගන්නවා කියලා. දැන් මුරුකාව ලංකාවේ ආයෙත් හැමෝටම දාන්නයි වෙලා තියෙන්නේ. නැති කරනවා නෙමෙයි.
ලංකාවේ හැම ජාති හැම මිනිස්සුම මුරුපා දාලා වහන්න වෙන්නේ මූණ වහන්න වෙන්නේ නැත්නම් මේ මූණ වහගෙන අරගෙන යනවා. අපි ජාමතුමාට කියන්න වෙන්නේ හැම මුරුපා දාන ඵලයක් කියලා. මූණ වහන්නේ මූණ වහ ගන්න ඕනේ මෙතනට. නහයට මෙතනට දාගන්න ඕනේ. අපේ වෛද්‍යවරු කියනවා කට කැඩෙනකම් කියනවා ඔය කියලා දෙන්න ඕන දේවල් නෙමෙයි මේ මිනිස්සුන්ට නම් හිතන්න ලැජ්ජයි අනේ අහන්න ඕවා. ඔය කියලා දෙන්න ඕනේ ලැජ්ජයි. ඔය කියනකොට ලැජ්ජයි. පිටරට සුදු hina වෙනවා ඇති. අනේ මුන්ට ඒක හැම එකම කියලා දෙන්න ඕනේ. තිත මේක මේ බලන්න අපේ අම්මලා තාත්තාත් එහෙම වැටේ. ඕ වැටේ කියන්නේ වට්ටන්න අරින්න ඕනේ. වැටලා ඉවරෙන් පස්සේ තුවාලනකට තුවාලනද? එහෙමද වැටුනොත් තුවාල වෙනවා. ළමයි හදන්න ඕනේ එහෙමයි. වැටෙන්න අරින්න ඕනේ. වැටේ කියන්නේ නරකයි. වැටෙන්න අරින්න ඕනේ. වැටෙනයින් පස්සේ තුවාලනයින් පස්සේ වැටුනොත් තුවාල වුණානේ. දැන් තේරෙනවද නේ? ගියා නේද? වැටෙන දැන් යන්න එපා වැටේ කියලා එකපාරක් කියනවා. තේරෙන්නේ නැහනේ. කන්ට ඇහෙන්නේ නැහනේ. නෑ ලංකාවෙන්ට එහෙම තමයි කියන්නේ. එකපාරයි කියන්නේ ඊට පස්සේ දඬුවම දෙන්න ඕනේ. නැත්තම් මේ ලංකාව හදන්න බෑ. හැදුන් ලංකාව දඬුවම දුන්නොත් දෙනාගේ ධර්මයට පැත්තකින් තියලා ඒක ඉතින් එහාට හදාගත්ත ඒ කොරෝනා බෝ වෙන එක පොඩ සිගත අඩු කරගත්තා. කොරෝනා බෝ වෙන නවතින්න පුළුවන් තමුන්ගේ අධ්‍යාත්මය දියුණු කරනකොට පමණයි. ඒක දියුණු කරගන්න නම් අනිවාර්යයෙන්ම හැම මිනිසෙක්ම මේක ආගම් ભેදයක් නැහැ. බුද්ධ ආගමේද, හින්දු ආගමේද, මුස්ලිම් ආගමේද කියලා හැමෝම දෙවිනාසුමක් දරුවෝ හැමෝම දෙවිනාස වෙත යොමු කරන්න ඕනේ. තමගේ හදවත දියුණු කරගන්න ඕනේ. තමගේ ආත්මය දියුණු කරගන්න ඕනේ. අධ්‍යාත්මය දියුණු කරගන්න ඕනේ. ආදීන්දලා කරන්න තියෙන ඔක්කොම චරාවිට ටික නවත්තන්න ඕනේ. චරා සිටිවිලි ටික නවත්තන්න ඕනේ. අනුන්ට කෙලිනේව නවත්තන්න ඕනේ. කෙලිනේ බලන්නේ කොහෙද? කෙලින්නේමනේ බලන්නේ. කොහෙ ගියත් බලන්නේම මට සමහර කම් දැක්කම තරහ යනවා. දැන් මට ඔය පෙන්නකොටම ඔය හාල් පාරුව ටික මේකේ ඉන්නේ. ආර්ථික මධ්‍යස්ථානයේ හාල් පාරුව දැක්කම මට තරහ ගියා. එතන මම හිතන්නේ කවුරුරි PHI මහත්තයෙක් වෙන්නද කියන්නේ නැත්තේ. ඕක කොහොම දාගෙන හරියනවද කියලා. කොහොම දාගෙන හරියනවද කියන්නේ නේ. කෙලින්ම මේ කොම් කරන්න ඕවා ගෑම මම නම් කියන්නේ. මෙන්න ඉන්න එකෙක් දාගෙන නැහැ. මෙන්න මේ බලන්න. මේ බලන්න මෙන්න මෙයා දාගෙන. මෙයාගෙන් කිසිම බඩුවක් ගන්න එපා. මෙයා අපෝ මෙයාගේ ඔක්කොම කොරෝනා ඇතින් හැමතැනම වටේම. ගන්න එපා බඩු කියලා කිව්වනම් අන්න එතකොට තමයි තේරෙන්නේ. අර පස්සට ගැහුවම සාජන් මහත්තයා පස්සට ගැහුවම පස්සපැත්තේ බටොක්ස් වලට ගැහුවම පස්සේ තමයි රිදෙන. පස්ස රිදෙනවා නේ. අන්න දැන් තමයි මට වදින්න පටන් ගන්නවා. දැන් රිදෙනවා. දැන් රිදෙනවා. එහෙමනේ හරකට ගැහුවම දුවන්නේ. පස්සට වාගේ හුක් කරලා දුවනවා. හරකෝ යන්නකෝ යන්නේ නැහැ. ඒ වගේ දැන් මේ ලංකාවේ ඉන්න જાති හරක් જાතියක් ඉන්නේ. තරහින් එපා මම සිංහලුන්ට ඒක කියන්නේ නෝ. හරක් જાතියක් ඉන්නේ. මුන්ට ගහලා තමයි හදන්නේ. එක කාලයක් තිබුණනේ ප්‍රේමදාස මහත්තයා ඇවිල්ලා හැදුවනේ ලස්සනට රට. එහෙම හැදුවොත් තමයි හැදෙන්නේ නැත්නම් හැදෙන්නේ නැහැ. මානව ආදිවාසීකම් කියන්නේ කිව්වොත් එහෙම මානව ආදිවාසීකම් නෙමෙයි යකාගේ ආදිවාසීකම් කියාගෙන යනවා ඊට පස්සේ. මේ හැදෙන්නේ නැහැ රට. හදන්නම් ක්‍රමය ඒකයි. ජීවිතය වෙනස් කරගන්න ඕනේ. මේ වෙනස් වෙන්නේ නැත්නම් අර විදිය බලන්න ඕනේ වෙනස් කරන්න. බලෙන් වෙනස් කරන ජීවිතයක. නැත්නම් හරියන්නේ නැහැ. ඔව්. හදන්න. එහෙනම් අද මම නවතිනවා. බොහොම අදින් කතා කරන්න මොකද මේක මට තේරුණා මේ රේඩියෝ එකේ කියනවා කිස්සක් ගණන් ගන්න නැහැ කියලා. ටීවී එකේ කියනවා කිස්සක් ගණන් ගන්න නැහැ කියලා. අනේ බොහොම හමුදා පුතුමත් බොහොම හරි ලස්සනට බොහොම මේ අපේ සුදු අන්තිමුතුමාත් කතා කරන්නේ මම හිතන්නේ ඒතර ලස්සනට. ඥාවතුමාත් ඒතර ලස්සනට කතා කරනවා. සුදු අන්තිමුතුමාත් කතා කරත් මම හිතන්නේ ඊට සුදු ජේන් සබරුතුමා අඩුවක් කරන්නේ ගැහුවයි කියලා කියනවා මේ ඔය යුද්ධ කරන්නට බෙලි කපලා දැම්මයි කියලා. තියෙනවා අර වෙනම එක රටක ක්‍රිස්තියානියන්ට කරදර කරන්න ඇවිල්ලා ඒ කොහෙද මන් දෙන කට්ටිය මේ ඔය ඕගේ යුද්ධ කරපු කට්ටිය තමයි. ඒ ක්‍රිස්තියානියන්ව මරන්න එනකොට වෙන ජාතිකයන් කට්ටියක් මේ මැද පෙරදිග පැත්තේ තමයි. එනකොට කරන්න දෙයක් නැහැ. සුදු ජේන් සබරුතුමාට ඉල්ලුවා අනේ උපවාසයත් ඇවිල්ලා අනේ අපි ස්වර්ගයේ වැසවදා ඇවිල්ලා දෙන්න බේත කියලා. ආවා. කෙලින්ම ආවා උඩින් අශ්ව පිට නැගලා. ඒක තමයි අර මෝදර කොළඹ මෝදර පහළ මෝදර පල්ලියේ තියෙන්නේ. අශ්ව පිට උන්වහන්සේ යන කඩුවක් අරගෙන. ඇවිල්ලා කෙලින්ම බෙලි කපලා දැම්මා හැමෝම. දැන් මේ ජාතිකයේ හරි බයයි මේ පල්ලියට යන්නත් හරි බයයි. දැක්කම. දවසක් ඒකත් හොකම් කරන්නේ කඩුවත් හොකම් කරන්න ඇවිල්ලා මේ පල්ලිය. කොච්චර ලක්ෂණ මිනිස්සු දින්නේ. පල්ලිය හොරක කඩුව හොරකම් කරා. කඩුවක් කියලා කියන කඩුවක් නෙමෙයි තිබුණේ නිකන්. ලෝහ පතුරක්. හොරකම් කරන්න ඇවිල්ලා අත කපාගෙන අනේ අම්මෝ මගේ අම්මෝ කියන්නේ. ඒක ඒතර බලයක් තියෙනවා ඒක. බයින් ඉන්නේ නැත්te හොරකම් කරන්නේ මේ කරෙන්නේ නැති. ඔය විදිහ වල අන්නකොටම කෙලින්ම කපලා දානවා. අත කපලා. ලේසි නෑ ඒවා. සෙල්ලම් නෑ. හාස්කම් තියනවා කියලා කියන්නේ. හාස්කම් තියනවා කියන්නේ ඒවයි යම්සි ඇත්තක් තියෙනවා. හාස්කම් කියලා කියන්නේ දෙවිනාංශේ හාස්කම් කරනවා. දැන් මේ කළ දෙන කොරෝනාවෙන් ලොකු හාස්කමක් නෑ දැන් තියෙන්නේ. දැන් කාටවත් බේතක් ගන්න බැහැ නේද ලෝකෙටම. මිනිස්සු හැමෝම හිටියේ පාපෙන් ජීවත් වෙන්නේ. මනුස්සයා තමයි ලොක්ක වෙන කාටවත් ඊට දෙයක් නෑ හැමෝම හොඳ පාලනය කරේ යකනටන හිටියා. දැන් වෙන වෙච්ච දේ වෙනවනේ ලෝකෙටම දන්නවා දුන්නේ. සුද්ධෝ බයිබලයේ එකේ තියෙන වසංගත 7ක් වෙනවා. මේ වසංගත 7ට වැඩි ඇයි දන්නේ නෑ.
දැන් මේක වෙනකොට තවත් එකක් එයි. මේ හැරුනේ නැත්තම් දෙවියන් වහන්සේ එක දිගට දීගෙන යයි. දීගෙන ගිහිල්ලා ලෝකෙම විනාශ කරයි. එක තැනක කියනවා. මේ ලෝකෙම මිනිස්සු මැරිලා එක මේ කෙනෙක් දෙන්නෙක් එක තැන් වල ඉතුරු වෙනවලු. ඒතර එන්නේ හිතනවලු මේ මිනිහත් මැරලා ගියා නම් හොඳයි කියලා. ඒත් අතර ලෝකෙපත් වෙනවා. ඒක නිසා බොහොම භයානකයි මේ ඇවිල්ලා තියෙන තත්ත්වය. දේව උදහස දැන් ඇවිල්ලා තියෙන්නේ. අපේ රටේ විශේෂයෙන්ම අපේ රටේ ඉන්න ඇයට විශේෂයෙන්ම කොරෝනා විකෘති ප්‍රභේද හදලා ඇවිල්ලා තියෙන්නේ විශේෂයෙන්ම මොකද අපේ රටේ තමයි ලස්සනම ජීවත් වෙච්ච කට්ටිය කිය වංචාවෙන් ජීවත් වෙන කට්ටිය. පිටරට වඩා සුද්දන්ට වඩා. මොකද තැන සුදුසුසට තැන දෙන්නේ නැතුව නුසුදුසුසට තැන දෙමින් සුදුසුස රජ කරමින් ගෙන ගියා මේ රටේ ක්‍රමයක්. ඒවත් එක හේතුවක් තමයි. නුසුදුසු තැනගත්ත සුදුසා පල්ලෙට දාලා. ඒවත් එක හේතුවක් තමයි. මේ කොරෝනාවට හේතුවක් තමයි. තුන් දෙස බලා ගන්න, වග බලා ගන්න ඕනේ තම ජීවත් වෙන හරියට අවංකව ජීවත් වෙන්න, වංකව ජීවත් වෙන්න. ඇත්ත කියන්න බය වෙන්න නරකයි පැත්ත ගියත් ඒක තියෙන්න ඕනේ. අද මිනිස්සුගේ ප්‍රතිපත්තිය නෑ. ඉස්සර කාලේ අපේ තාත්තලා අම්මලාගේ ප්‍රතිපත්තිය තිබුණා. දැන් අද ජීවත් වෙන මිනිස්සු මගේ වයස් කට්ටියකට මම කියන්නේ මේ ප්‍රතිපත්තිය සමහරක් අය නෑ. ඊට පස්සේ ජීවත් වෙන කට්ටිය කොහොමදත් නෑ. එහෙමත් ඇයි නැත්තේත් නෑ සමහරක් අය ඉන්නේ නැත්තේ නෑ. ඒවා දිනු කරගන්න ඕනේ. ඒවා දිනු කරන ඒ වගේ මිනිස්සු වර්ණනා කරන්න ඕනේ. ඒ වගේ මිනිස්සු බුදු මාකඩවල කියලා කියන්න ඕනේ. මොකද ඒ වගේ මිනිස්සු ජීවත් වුණොත් මේ රට බේරේ. එහෙනම් මම දෙවියන් වහන්සේ තුල සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. සුවය දෙනාද සුවය. යේසුනි ඔබ වේ සුව දෙන්න. ඔබ සියලු දෙනාට සුබ දවසක්. දෙවියන් වහන්සේගේ පිට ප්‍රාර්ථනා